සියලු දෙනාට සුබ සන්ධ්‍යාවක්. මාව ඇහෙනවද? Yes, I hear you, Pravat. Yeah, okay. Sir, yeah. හරි. මට චුට්ටක් අත උස්සන්න අපේ මේ provincial departments වල planning directors ලා පොඩ්ඩක් අත උස්සන්නකෝ. Please hands up all the provincial department planning directors. Yeah, Sabragamu okay. Central province okay. I think northern province okay. Oh. හරි මම නැවතවරක් කියන්නම් මේ පළාත් දෙපාර්තමේන්තු වල සැලසුම් අධ්‍යක්ෂකවරු මේ Zoom එකේ පොඩ්ඩක් අත උස්සන්න අපිට අඳුර ගන්න ලේසියි. And eastern and northern province planning directors, can you hands up? හරි මම නැවතවරක් ඉල්ලීමක් කරනවා අපේ මේ විදුහල්පතිවරු කණ්ඩායමට පොඩ්ඩක් අත උස්සන්න කියලා. I invite all principals, please hands up, all principals, because today we have 25 school principals. Zoom එකෙන් අත උස්සන්න. Do they know the technique how to do it? Oh, okay. මේ දැන් අපේ විදුහල්පතිවරුන්ට අමුතු දෙයක් නෙමෙයි Zoom එක. අද සහභාගී වෙලා විදුහල්පතිවරුන් Zoom එකෙන් අත උස්සන්න. And please hands up all the principals of northern and eastern province. ඔසේදර සාපි පටන් ගමු නේද? ඔව් 25 කී දෙනෙක් ඉන්නවද? දැනට 13ක් අත උස්සලා තියෙනවා. බලමු සර් තව අත උස්සන්න බැරුවත් ඇති කට්ටිය. හරි එහෙනම් අපි අද වැඩසටහන ආරම්භ කරමු. නැවත වරක් සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. And actually very good evening all. අද දවසේ අතරම අපි කතා කරන්නේ school clusters එහෙම නැත්නම් school boards කොහොමද හදන්නේ කියන එක technical exercise එකක්. Actually we are doing the technical exercise on how to create school clusters and school boards. අද මේ අවස්ථාවට සහභාගී වෙලා ඉන්නවා පළාත් 9ම සැලසුම් අධ්‍යක්ෂකවරුන්ට අපි ආරාධනා කරා. ඒ වගේම මේ පාසල් 25 අදාළ පාසල් 25
කියලා කියන්නේ අපි දැනට නැෂනල් ස්කූල් ප්‍රෝග්‍රෑම් එකේ දිස්ත්‍රික් වයිස් අරන් තියෙන මුල්ම පාසල් 25. එතකොට මේ පාසල් 25 විදුහල්පතිවරුන්ට අපි ආරාධනා කරා. ඊට අමතරව එම පාසල් 25ක් වන කොටස් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු ඒ වගේම කලාප සැලසුම් අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන්ට අපි ආරාධනා කළා. Actually we invited that 25 school principals and divisional directors and also all zonal directors regarding that 25 schools. මම ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා අධ්‍යාපන ප්‍රතිසංස්කරණ රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම්තුමා ආචාර්ය උපාලියම් සේදර සර්ට මම ආරාධනා කරනවා මූලික හැඳින්වීම අපි කරලා ඊට පස්සේ අපි technical exercise එකට යමු. Then I will invite Dr. Upaliyam Sedara, Secretary to the State Ministry of Education Reforms. Sir. Yeah, thank you, Prabhat. Good evening to all of you. I will use mixed language since we have our Tamil friends from the north and the east. We all know that the national school program is on. Eventually, as it is now, we are going to have, when it completed, we will have about 1,204 national schools. අපිට මේ ව්‍යායාමයේ ඉවර වෙනකොට ජාතික පාසල් 1204ක් අපි මේ වෙනකොට හඳුනාගෙන තිබෙනවා. දැන් තියෙන 373ත් එක්ක. මේ 373ට අමතරව අපි දැන් ජනවාරි මාසේ සේබලා ආණ්ඩුව ඇතුළුව ඉස්කෝල 9ක් අපි පටන් ගත්තා. ඒ පටන් ගත්ත 9 වැඩ කරගෙන යනවා. දැන් ඒ 9 දෙනත් මෙතන ඉන්නවා. ඒකට ඒ 9 අපි දන්නවා ඒ පළාත්වල ඔබ දන්නවා ඒක. ඒකට දැන් අපි එන මාසේ ඉස්කෝල පටන් ගත්තට පස්සේ මේ විභාගය ඉවරලා ඔබ ඒ ඉස්කෝල ඉතුරු 16ක් අපි ආරම්භ කරනවා. එතකොට මේක කරලා තියෙන්නේ ලංකාව පුරාම එක දිස්ත්‍රික්කයකට අවම වශයෙන් ඔය එක පාසලක්වත් ඔය 25 තුල තියෙනවා. So we have selected 9 schools already. The program has started. We have selected another 16 schools, one from each district, and this program will officially launch in March after the A-level examinations. So we will have 25 schools running, one in each district, where there was no national school in that particular GS division. අපි තෝරාගෙන තියෙන 25 තියෙන්නේ දැනට ජාතික පාසලක් නැති කොට්ටාස 25යි. මේ විදිහට ජාතික පාසලක් නැති කොට්ටාස I'm in a meeting. I will just call you back. Okay. එතකොට මේ ජාතික පාසල් එකක්වත් නැති කොට්ටාස තමයි අපි තෝරාගෙන තියෙන්නේ. මේ 125ම. දැන් මේ 16 25 ගුණ ගමම්ම අපි මේ විදිහටම 100 ඉතිරි 100 පටන් ගන්නවා එකපාර. එතකොට මේ 125ම වැඩ අපි කඩිනමින් කරගෙන යන්න අපිට අවශ්‍ය නැහැ. We want to expedite the 125 national schools as much as possible within this quarter and the next quarter. Now in this exercise, it is important for us to understand what do we have to do. අපි මේ වැඩේදී අපි හොඳින් වටහා ගත යුතුයි මොනවද අපි කරන්න යන්නේ කියලා. දැන් මේ national schools වලට අපේ දීලා තියෙන මේ අවුරුද්දේ බජට් එකේ වෙනම තියෙනවා බජට් එකක් national schools කියලා. එතකොට ඒ බජට් එකකින් අපිට කරන්න පුළුවන් යම්කිසි සීමාවක වැඩ කොටසක් මේ අවුරුද්දට අපි තෝරාගෙන තියෙනවා. එතකොට මේකෙන් අදහස් කරන්නේ national school එක 100% වැඩ සම්පූර්ණ වෙනවා මේ අවුරුද්දේ කියලා. නමුත් මේ national school එක අපි 2024 2025 වෙනකොට අපි සර්ව සම්පූර්ණ ජාතික පාසලක් බවට පත් කිරීම තමයි අපේ ව්‍යායාමය. So we will complete the work by 2025 to make the national school a complete national school. What do you mean by a complete national school? This exercise that you are today doing with Mr. Prabhat is actually, he calls it the mapping exercise. What do you mean by mapping? What are we trying to do? Let me explain you these objectives. මොනවද මේ mapping කියලා අපි කරන්න යන්නේ.
මොකක්ද මේකේ මූලික අරමුණ සහ පරමාර්ථය කියන එක මම ඔබට කෙටියෙන් තේරුම් කරන්නම්. මොකද ඔබ මේ විදුහල්පතිවරුන් විදිහටත් මේ පාසල්වල කොට්ටාස අධ්‍යක්ෂකවරු විදිහට සහ කලාප අධ්‍යක්ෂකවරු විදිහට මේ කාර්ය හොඳින් වටහා ගැනීම අවශ්‍යයි. මේ ජාතික පාසල් හදාගෙන මේ හරිගස්සන මැප් එක තුල කරුණු කීපයක් ඉෂ්ට වෙනවා අන්තිම වශයෙන්. අවුරුදු 3ක් විතර යයි මේ වැඩේ වෙන්න. මේ ටික කරගෙන යන එක්කම අපි මේ ඔබේ ජාතික පාසලත් එක්ක අපි හරිගස්සනවා ඔබේ ওই කොට්ටාසි ඇතුලේ තියෙන මේ ජාතික පාසලේ පෝෂිත ප්‍රදේශයක් තියෙනවා. ළමයි ඔබේ පාසලට පැමිණිය යුතු පැමිණීමට අපි අපේක්ෂා කරන අනාගත වශයෙන් ඒ ළමයින්ගේ පෝෂිත ප්‍රදේශයක් තියෙනවා. Every national school that we have selected, it has a feeder area. This is we call the catchment area. අපේ ඉස්කෝලේට you know the children come to your school from that area. It is important for us to identify that area. Nothing, I mean, for you, if you take the divisional director, definitely he knows the catchment area. Definitely the zonal director also knows the catchment area. Also the principal of the national school also knows the catchment area. When you say catchment area, the schools in that area are the schools, other small schools. Eventually children would like to receive education at the national school. මේ පුංචි පාසල් වල වටේ තියෙන ඒ පාසල් වල ළමයි අවසාන වශයෙන් කැමති ඔය අපි හදගස්සන ලොකු ජාතික පාසලේ පහසුකම් ටිකත් එක්ක අධ්‍යාපනය ලබන්න. ඒක නිසා තමයි අපි මේ mapping exercise එක කරන්නේ. What do we do in this mapping exercise? අපි ඉස්සෙල්ලාම ප්‍රබත් මේ ටික තේරුම් කරයි. ඔබේ පාසල වටේ තියෙන පුංචි පාසල් ටික අඳුර ගන්න. පුංචි කියන්නේ පුංචිම පාසල නෙවෙයි. දැන් උදාහරණයකට ගන්නකො සියඹලා ආණ්ඩුව ගත්තාම සියඹලා ආණ්ඩුවේ ඉස්කෝලේ වටේ මූලික වශයෙන් අපි දැක්කා ඒ පාසලට පෝෂිත පාසල් විදියට ගන්න පුළුවන් පාසල් 14ක් විතර තියෙනවා කියලා අපි මුලදී අඳුරගත්තා. ටික දවසක් අපි දත්ත පරීක්ෂා කරලා එහි කොට්ටාස අධ්‍යක්ෂකෙක් කතා කරලා කලාප අධ්‍යක්ෂක කතා කරලා බැලුවා අපිට තේරුණා මේ 14ම එතෙන් පෝෂිත වෙන්නේ නැහැ. මොකද සියඹලා ආණ්ඩුවේ තියෙනවා තව ලොකු ඉස්කෝල දෙක තුනක්. ඒවට පෝෂිත වීම සඳහා යන පාසල් ටිකක් තියෙනවා වෙනමත්. එතකොට අපි දැනට සියඹලා ආණ්ඩුවට ඉගෙන අඳුරගෙන තියෙනවා පෝෂිත පාසල් 9ක් තියෙනවා කියලා. මේක 9ක් කියලා අද අපි අඳුරගත්තට that's not the final word. 9ක් ඉස්කෝල තියෙනවා කියලා අපි කිව්ව සියඹලා ආණ්ඩුවේ මේ ඔය අපි තෝරාගත්ත ජාතික පාසලට ළමයි ඉදිරියේදී ඇතුළත් කරන්න පුළුවන් වටපිටාවේ ඉන්න පොඩි කුඩා පාසල් සහ අඩිත් පාසල් වල ඉන්න දරුවන්ට එන්න පුළුවන් මාවත හදන්න පුළුවන් පාසල් තව 9ක් තියෙනවා කියලා අපි හඳුනගන්නවා. මේ 9 සමහර වෙලාවට අපි වැරදි වෙන්න පුළුවන්. Neil, I am on a webinar with Prabhat, okay? Okay, sir. Okay, right, fine. So ඒ 9ට ළමයි ඒ ඉස්කෝල 9ම ළමයි සියඹලා ආණ්ඩුව පාසල දැන් අනර්ග පාසලක් බවට පත් වෙනකොට ඒ පාසලේ ඉගෙනීම සඳහා එන්න උත්සාහ කරනවා. ඒක තමයි අපි බලාපොරොත්තු. එතකොට ඒ වාගේ තමයි දැන් ඔබ තෝරාගෙන තියෙන ඔබේ ওই ජාතික පාසලේ විදුහල්පතිතුමා තේරුම් ගන්න ඕනේ. එයාගේ වටේ ඉන්න පෝෂිත ප්‍රදේශයේ තියෙන පාසල් ටිකත් ඔබේම පාසල්. මේ සියලුම පාසල් වල දරුවෝ ඔබේ ජාතික පාසලට ගෙනෙන එක තමයි අපේ අපේක්ෂාව. කොහොමද ඒක අපි කරන්නේ කියන එක තමයි අපි මේ විදිහට කල්පනා කරන්න යන්නේ. We all should understand as the principal of the national school that your school is in the center and you have several small schools around you. They are all your schools, our schools. Don't call it, even I don't like to call it your school. We work together as a team. A team we work as a team because that small school principals and the big school principal, the national school principal, we have to work together in this mapping exercise. Please, this should be understood very well by the divisional director and the zonal director. Please mobilize your principals of these small schools. There may be type 3, type 2 schools, 1C schools, maybe even a 1AB school, which is not the national school. But mobilize all these schools together to form a cluster.
Prabhat will give you the details how to make it. So we want to see that, very important factor that we need to consider is the student flow. ළමයි කොහොමද මේ පාසල් වලට ගලා එන්නේ කියන එක තේරුම් ගන්න. එන පාරවල් ක්‍රමයක් තියෙනවා, මාර්ග පද්ධතියක් තියෙනවා, ළමයි එන ක්‍රමවේදයක් තියෙනවා. මේ ටික සැලකිල්ලට අරගන්න. එතකොට තමයි අපේ වැඩේ සාර්ථක වෙන්නේ. So අපිට මේ ළමයි පාසලට ගලා එීමේ ප්‍රවාහය අපි අඳුර ගැනීම අවශ්‍යයි. We need to understand the student flow. How do they come? Whether they come by bus or there is a short term from that school to this school. How do they travel? මේවා ටික ඔක්කොම තේරුම් ගන්න. ඒ තේරුම් ගත්තම තමයි අපිට මේ හරි ගස්සන එක මේ ඉසුරුපායේ ඉඳලා කොළඹ ඉඳලා අපිට මේක කරන්න බෑ. මේක කරන්නේ ඔබයි. You are the one who should do it because we can't do anything from Colombo. It is you are the people in the place who knows the actual situation. So be open minded. මම ඒක තමයි ඔබෙන් කරන ඉල්ලීම. විවෘත මනසකින් මේ කාර්ය කරන්න. මේක මගේ කියලා කරන්න නම් යන්න එපා. අපේ කියලා හිතාගෙන කරන්න. අපි ඔක්කොම එකට වෙලා මේ යන්නේ ජාතික ගමනක්. මේ රටේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අධ්‍යාපනයේ තියෙන විෂමතාවය. සමතාවය ගැන අපි කතා කරන බොහෝ තැන්වල නමුත් අපි තුල සමතාවක් නැහැ. We talk of equity, equality, all these things. We know in education we don't have that equity and equality. We have so much of discrimination, disparity in the system. අපි මේ වැඩේ කරන්නේ, we are doing that to get rid of that and establish more equitable access to all children, disregard of whether they are rich or poor, disregard whether they are ethnicity, disregard of their religions. අපිට අපේ ශ්‍රී ලාංකික දරුවෝ ඔක්කොම එකයි. We all Sri Lankan children are our citizens, our children. So there should not be any discrimination on the basis of ethnicity, religion, or on their socio-economic standing as rich or poor. Actually, the Honorable President's most important concern is that treat every child the same way. හැම ළමයෙක්ටම සම අවස්ථාව සඳහා අවස්ථාව දෙන්න කියන එක තමයි අපේ කල්පනාව. අපිට හැම ළමයෙක්ම ළමයෙක්. අපි ඒ දිහා මේ විදුහල්පතිවරු අපේ කොට්ටාස සහ කලාප අධ්‍යක්ෂකතුමාලා මේ philosophy එක අපි තේරුම් ගන්න ඕනේ. We have to work on this philosophy. That's the basic thing. අපි කරන කිසි දෙයක් ඒ දර්ශනය මත පිහිටලා කරන්න. එතකොට මේක කරගන්නේ කොහොමද කියන එක ප්‍රභාත් මහත්තයා තේරුම් කරයි. මම මේ ටෙක්නික්ස් වලට යන්න උත්සාහ කරන්නේ නැහැ. නමුත් අපේ බලාපොරොත්තුව ටික කලක් යනකොට දැන් මම ඉස්කෝලේ 9 දිහා බැලුවා ඉස්කෝලේ ඉස්කෝලේට. ඔය ඉස්කෝල අතර තියෙනවා සමහර ඉස්කෝල තියෙනවා 1 ඉඳලා 13ට පන්ති තියෙනවා. I looked at the schools, then the statistics. There among these the 25 schools, there are schools running from grade 1 to grade 13. Many schools got classes from grade 6 to 13. That's fine. We are not going to disturb this thing. අපි මේ තියෙන ස්ට්‍රක්චර් එක එකපාර වෙනස් කරන්න අපි කලබල කරන්න අපි යන්න එපා. අපි එහෙම බලාපොරොත්තුවක් නැහැ. නමුත් අපේ බලාපොරොත්තුවක් තියෙන මෙහෙම. අපි අන්තිමට හදන්නේ ලංකාවේ දැන් තියෙන මොනවාද පාසල් වර්ග? අපිට තියෙනවා type 2 schools, type 3 schools. Type 2, type 1, 1C, 1AB and national. මෙහෙම school classification එකක් ලෝකේ කොහෙවත් නැහැ. Our classification that we have right now as one type 2 schools, type 1 schools, 1C schools, 1AB schools and national schools, that classification does not exist anywhere in the world. This only shows to me, of course, I look at as the system is so biased and that has so much of disparity. අපි ඉස්සරහට හදන්න යන්නේ we want to have primary schools running from grade 1 to grade 5, junior secondary schools running from grade 6 to 9, senior secondary schools running with 9, 10, 11, 12, 13 classes. If we may have 10, 11, 12, 13, maybe 4 years, we have to still decide whether we want to have 9 with 6, 7, 8, 9 in one block as a junior secondary schools, and then 10, 11, 12, 13 as senior secondary schools. But make a කරන්න යනකොට now
those who have 1 to 13 don't get upset about it. Your primary school will be designated as a primary school with a different principal in the same location, in the same school. Your 6 to 9 classes will be under another principal as junior secondary school. Then you will have 10, 11, 12, 13 senior secondary school under senior secondary school principal, and he will of course be responsible for primary, junior secondary and senior secondary, all three levels. So we don't want to disrupt, we don't want to create disturbance. අපිට කවුරුත් මේ ඉස්කෝලයක් කඩලා කොටස් කරන්න ගියා කියන ප්‍රශ්නෙට යන්න එපා. අපි එක පහ වෙනම primary principal කෙනෙක් යටතේ primary තියෙනවා. 6 9 අපි junior secondary කනිෂ්ඨ ද්විතීක පාසලේ විදුහල්පති කෙනෙක් ඉන්නවා. අපි senior secondary එක 10 11 12 13 කියලා හැදෙනවා. නමුත් අපි මේ අවුරුදු 3-4 තුලදී අපි ක්‍රමිකව within the next 2-3 years gradually we will ensure that senior secondary phase 10 11 12 13 කියන පන්ති වලට අවශ්‍ය සියලුම පහසුකම් ටික ඔබේ ওই ජාතික පාසලේ තියෙන්න ඕනේ. ඒ ටික එතෙන්ට ගෙනාවම අන්න අර ප්‍රදේශයේ කනිෂ්ඨ ද්විතීක පාසල වල ඉන්න ඔක්කොම ළමයින්ට grade 10 11 වලට යන්න 12ට 13ට යන්න අර ජාතික පාසල ඇරෙන්න. සියලුම ළමයින්ට අර ප්‍රාථමික පාසලේ ඉඳලා උඩට එනකොට ඒ පහසුකම ලැබෙන්න ඕනේ. එතකොට දැන් අපි පාසල් පද්ධතියට යන්නේ entry points තුනක් තියෙනවා. There are 3 entry points to the school system. One is grade 1 admission. The other one is grade 6 admissions. Then many children have also grade 11 admission issue. Now we want to resolve this with equity. අපි grade 1 to grade 5 තියෙන primary schools ටික cluster schools විදියට මේ national school එකත් එක්ක අපි ඒ clusters ටික ඔක්කොම develop කරන්න ඕනේ. අපේ කොට්ටාස අධ්‍යක්ෂකතුමා හොඳට මේක අහගන්න ඕනේ. අපේ ජාතික පාසලේ විදුහල්පතිතුමා මේක අහගන්න. අපේ කලාප අධ්‍යක්ෂකතුමාගේ නායකත්වය තුල මේ වැඩේ කෙරෙන්න ඕනේ. අපිට සල්ලි මේ අවුරුද්දේ බජට් එකේ තියෙනවා national school එකේ සල්ලි වෙනවා. අපිට වෙනම උදල් තියෙනවා cluster schools develop කරන්න කියලා. එතකොට අපි අර පුංචි පාසල් ටිකේ වැඩි දුරක් යන්නේ නැතුව මේ අවුරුද්දේම පුළුවන් ඉක්මනට grade 1 grade 2 එකට අලුත් curriculum එකක් එනවා 2023. ඒ 2023 the new curriculum comes to you all schools. So grade 1 and 2 classes should be prepared very well to upgrade grade 1 and 2 in the selected primary schools. That all your cluster primary schools that you identify should be well prepared for grade 1 and 2 new curriculum with attraction. ඒවට හොඳ පිරිසිදු හොඳ වාතාවරණයක් තියෙන අලංකාරවත් සුරක්ෂිත ප්‍රාථමික පාසල හදා ගන්න ඕනේ. එතකොට ඒ ක්ලාස් එකේ ඊළඟ අධ්‍යයනයේ මම කිව්වේ grade 6 කියලා. එතකොට grade 6 grade 9 grade 8 දෙකටත් grade 6 එකටයි grade 8 වලටයි අලුත් curriculum එකක් එනවා 2023. ඒ නිසා grade 6 එක 7 එක 8 එක 9 එක අර කනිෂ්ඨ ද්විතීක පාසලට මේ ක්ලස්ටර් එකට දීලා තියෙන සල්ලි වලින් වේදම් කරලා ඒව හරි තත්ත්වයට පත් කරන්න. Very simple logic. අපිට හැම ළමයෙක්ටම හොඳ ප්‍රාථමික පාසලකට ඇතුළු වීමේ වරප්‍රසාදයක් ඒ ළමයි පහේ පන්ති ඉවර කරලා 6ට එනකොට හැම ළමයෙක්ටම හොඳ 6 පන්තියක් ලබා දෙන්නත් ඔබට පුළුවන් වෙන්න ඕනේ. I will say it in English. We have 3 entry points, grade 1, grade 6 and grade 11. What we want to ensure is that every child who comes to grade 1, they should get a good decent primary school with safety, security and good learning environment. Same thing when they complete primary school at grade 5, they should get a grade 6 class in the junior secondary schools that you identify for them to have very good junior secondary education. Then once they complete grade 9, they are going to a national school where grade 10, 11, 12, 13 will be given with all facilities. දැන් මේක කියනකොට අමාරු වැඩක් කියලා හිතන්න එපා. මේ අවුරුද්දේම තව මාස කිහිපයක් යන ඉස්සෙල්ලා within few months
all your national schools will get optic fiber cable. Optic fiber cable will bring internet to your all schools. Not only you, including primary school, junior secondary school, and the senior secondary school, we'll give separately the connections. So once you get the connection, there is money also to develop the inside school LAN network. Then fiber connection එක ආවයි කියලා වැඩ කරන්න බෑනේ. ඒ connection එක පාසල ඇතුලේ අරගෙන ගිහිල්ලා අපි හරි ගස්ස ගන්න ඕනේ අනිත් පන්ති කාමර වලට ඉන්ටර්නෙට් පහසුකම ලබා ගන්න විදියට. ඔක්කොම පන්ති වලට බැරි වුණා. Even though we can't do it to every class just one time එකපාර අපි අටු ගානේ පන්ති කාමර දෙක තුනක් එකක ස්මාර්ට් ක්ලාස්රූම් එකක් ස්මාර්ට් බෝඩ් එකක් තියෙන ස්මාර්ට් ක්ලාස්රූම් එකක් හරි දෙකක් හරි ඒකම අපිට ටෙලිවිෂන් එකක් එක තියෙන ටෙලිවිෂන් එකකින් උගන්වන්න පුළුවන් පන්ති කාමරයක් දෙකක් ඒ විදිහට හදාගන්න. මේවා කරන්න ගියාම when you have a smart classroom, when you have a TV classroom, like that, you look at this because the new curriculum needs these things. අලුත් curriculum එකට මේ ඕනේ. අපි අලුත් curriculum මේ ගුරුවරයා උගන්වන ක්‍රමයටම නෙවෙයි අපි යන්නේ. ඒ අලුත් curriculum එක ඉස්කෝලේට එනවනේ දැස් 23. Then you will see ඒකේ තියෙනවා අපි ළමයින්ට කියනවා ඉන්ටර්නෙට් එකට ගිහලා අහවල් දේ කියවන්න. YouTube එකට ගිහලා අහවල් දේ බලන්න. ගුරු ගෙදර අහවල් වැඩසටහන බලන්න. ඊතක්සලාවේ අහවල් එකට යන්න කියලා අපි ඒ විදිහට ළමයා ඩයිරෙක්ට් කරනවා ඉගෙන ගන්න කියලා. ඒක විදුහල්පතිට ගුරුන්ටත් කරන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට මේ පන්ති කාමර හදන එකට මෙන්න මේ කාර්ය කරලා හොඳ අධ්‍යාපනයක් අපේ ගමට ගේන්න. මෙච්චර කාලයක් අපිට තිබ්බේ නැති අපි දුප්පත් දරුවෝ අතෑරලා හිටපු අධ්‍යාපනය වෙනකොට ඒ දුප්පත් දරුවන්ට හරි අධ්‍යාපනයකට යන මාර්ගය හරි ගස්සන්න ඔබ අපි දෙගොල්ලොම කැප වෙන්න ඕනේ. මේක කරන්න ගියාම මේ ආණ්ඩුවෙන් එන සල්ලි ටිකකින් විතරක් කරන්න බැරි වෙයි. මේ වෙලාවේ රජයක් වශයෙන් අපි කවුරුත් ඉන්නේ තරමක අර්බුදකාලී වෙලාවක ආර්ථික ප්‍රශ්න නිසා. ඒක නිසා අපි මේ ඔබේ පාසලේ ආදි ශිෂ්‍යයෝ, ඔබේ ගම්වැසියෝ, පන්සල, පල්ලිය, කෝවිල සහ මේ පාසල දිනු කරන්නට අප කැප වෙන ඕනෑම කෙනෙක් අපි සම්බන්ධ කරගන්න. ඒගොල්ලන් ඔබේ දර්ශනය තුල ඒගොල්ලන් ගත හැකි දේවල් අරගෙන මේ පාසල හදන්න. You get the well wishers to contribute to education. School should be owned by the community. අන්න එතෙන් අපි යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මම මීට වඩා ගොඩාක් කතා කරන්න නැහැ. I will definitely talk to you again and again time to time on different things. Mr. Prabhat has a special agenda today to do this mapping exercise and understand how these school clusters should be developed. එතකොට මේ clusters ටික හරි ගස්සලා මේ cluster එකක ඔක්කොම පහසුකම් දෙන්න බැරි වෙයි අපිට. Particularly for GC advanced level. එක cluster එකක සමහරවිට අපි හිතමු නිකමට අපිට පුළුවන් හොඳ වාණිජ්‍ය අධ්‍යාපනයක් දෙන්න, හොඳ aesthetic education එකක් දෙන්න, හොඳ කලාංශයක් තියෙන. නමුත් අපිට science එක දෙන්න තරම් බැරි වෙන්න පුළුවන්. නමුත් අපේ අල්ලපු cluster එක. ඒ cluster එකේ අපිට technology lab එකක් තියෙනවා, මහින්දෝදය lab එකක් තියෙනවා. අපි හිතමු මේ පහසුකම් ටික තියෙනවායි කියලා. එතකොට ඒ cluster එකේ අපි දෙන්නේ science education, technology education සහ ඒ දෙන්න පුළුවන් දේවල්. එතකොට මේ clusters දෙක එකට වැඩ කරන්න ඕනේනේ. අන්න අපේ කලාප අධ්‍යක්ෂකතුමාට සිදු වෙනවා අපි මේ මෙහෙම තියෙන clusters දෙකක් හරි තුනක් හරි එකට යා කරලා අපි හරි ගස්සනවා. ඒකට අපි කියනවා school board කියලා. මේ school board එක කියන එක administrative එකක් නෙවෙයි. This is not a administrative unit. පරිපාලන වැඩක් කරන එකක් නෙවෙයි. මෙතන තියෙන්නේ ඒ ස්කූල් බෝඩ් එකට සමහරවිට අපි පත් කරાવી අධීක්ෂණ විදුහල්පතිවරයෙක්. ඒ අධීක්ෂණ විදුහල්පතිගේ මූලික වගකීම තමයි ඔය තියෙන ක්ලස්ටර්ස් දෙක හරි තුන හරි එකතු කරලා හදන ස්කූල් බෝඩ් එකේ අර කිව සමතාව ආරක්ෂා කරන එක. equity පහසුකම් වල equity එක. And whether children can move freely to those places. එහෙම දේ එතකොට supervision කියන එක academic supervision. මේ වැඩේ හරියට කරන්න ගුරුවරු ඉන්නවා. මේක මේ ඉස්කෝලේ හදනවා විතරක් නෙවෙයි we want to have teachers deployed correctly. ඒ ටික ඔක්කොම කරලා ඉන්නකොට අපේ අධ්‍යාපනය හොඳට අපිට කරගන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරලායි මේක යන්නේ. මේ යන ගමන ජාතික ගමනක්. This is a national journey. We want to bring real change to people, particularly to the children of the poor, children of the deprived, so far discriminated children. We want to address their problem. We are coming for that. We have selected you as the person
to change the situation. So you are a change agent. අපි තෝරගෙන තියෙන ඔබ විපර්යාස කාරකෙක්. ඔබ තමයි මේ වෙනස කරලා දෙන්න ඕනේ. මේ වෙනස කරන්න අපි තෝරාගත්තේ නියමව ඔබයි. ඒ නිසා ඔබ අපිත් එක්ක එකතු වෙලා මේ ගමන පොදුවේ එකට යන්න අවශ්‍ය සැලැස්ම හරි ගස්සන්න මම මෙතනින් නතර වෙනවා. ප්‍රභාත් මහත්මයාට මම ආරාධනා කරනවා මේ ඉතිරි ටික කරගෙන යන්න කියලා. I stop here. I invite you understand that I said every one of you is a change agent. We have selected you for change. So you need to walk with us together. Forget about all differences. Differences are always there. You can't erase them. But you and I should be above differences. We should be fair by everyone. That is the most important thing. For me, whether it is a Tamil child or a Muslim child or a Sinhala child, it doesn't matter to me. They are all the same. So we want to facilitate them to the best. Wherever it is possible. හැම තැනකදීම භාෂා තුනම එක ඉස්කෝලේ උගන්වන්න පුළුවන් නම් අන්න අපි තෙන්ට යන්න. වර්ග තුනකම එතනික් වර්ග හැම කෙනකම වෙනම ආගම්වල ඉන්න අයට එක වහලක් අතට ඉගෙන ගන්න පුළුවන් නම් අන්න එතෙන්ට අපි පාසලක් තරන් යන්න. We want trilingual schools as much as possible where the Sinhalese, Tamils, Muslims, Christians and all other religious groups should be able to study together. මේ බොරුවට සංහිඳියාව කියලා අපි වෙන programs කරලා වැඩක් නැහැ. පුංචි කාලේ ළමයි බෙදලා. We want to bring children together to get the real common identity as Sri Lankans, not as ethnic or religious identities. We have our religious identity important. ඒක අපි දන්නවා. නමුත් අපි ඔක්කොම ඉස්සෙල්ලා අපි මතක තියාගන්න ඕන we are citizens of Sri Lanka, we are Sri Lankans. That's what our journey is. So I hand over to Prabhat to continue the workshop, and I stop here. But I am listening to you. I'm stopping my talk, but I am around. Okay, Prabhat, if you need anything, please contact me. Thank you very much. Oh, sir. එතන විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා අපේ සේදර සර්ට. මොකද ඉතාමත්ම කාර්යබහුල දවස් කීපයක් මේ ගෙවියන්නේ අපේ. අපි සේදර සර් පොඩ්ඩක් මේ විනාඩි 10ක් විතර දෙමු ප්‍රශ්න අහන්න. ඊට පස්සේ අපි පටන් ගමු. Very good. ඕනම කෙනෙකුට ආරාධනා කරනවා ඉස්සලම අපි අට්ටික උස්සපු අට්ටික පොඩ්ඩක් පල්ලෙහා දාලා හරි මම අට්ටික පල්ලෙහා දැම්ම ඔයගොල්ලන්ගේ then anyone can ask anything about education reform or regarding that school restructuring or whatever things ඕනම කෙනෙකුට ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ සර්ගෙන් මොකද මම හිතන්නේ මේ සේදර් සර්ත් මේ වගේ මේ පිළිසට හම්බ වෙන එකත් විරල අවස්ථාවක්. ඒක නිසා අත උස්සන්න. එතකොට අපි අවස්ථාව දෙන්නම්. ඒ අතරතුර මම පොඩි ඉල්ලීමක් කරන්නම්. ඔයගොල්ලන්ගේ නම රීනේම් කරගන්න මෙන්න මේ විදියට. ප්‍රින්සිපල් කෙනෙක් නම් ප්‍රින්සිපල් කියන එකෙන් පටන් ගන්න. කියන ඔයගොල්ලන්ගේ Zoom එකේ නම රීනේම් කරගන්න. අපිට අඳුර ගන්න ලේසි. ප්‍රින්සිපල් නම් ප්‍රින්සිපල් කියන එකෙන් පටන් අරගෙන ඉරක් ගහලා තමන්ගේ පාසල ලියන්න. ටයිප් කරන්න. ඊළඟට අපේ කොට්ටාස් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු ඩිවිෂන් කියන එකෙන් පටන් අරගෙන ඊළඟ ඩිවිෂන් එකේ නම දාලා තමන්ගේ නම දාන්න. කලාප සැලසුම් අධ්‍යක්ෂකවරු සෝන් එකේ නමින් පටන් අරගෙන සෝන් කියලා දාන්න. නැත්නම් ඩිවිෂන් එකත් එක්ක කන්ෆියුස් වෙයි. ඊළඟට තමන්ගේ නම දාන්න. ඒතර පළාත් සැලසුම් අධ්‍යක්ෂකවරු ඒ වගේම ප්‍රොමිස් කියන එකත් එක්ක තමයි රීනේම් කරගන්න. Then I ask you to rename your that Zoom usernames. Principals should start with the principals, the term principal, and divisional directors should start with the term divisional director, and zonal planning director should start with the zonal planning and with that zone name, and then our provincial people please rename with the term of province. හරි ප්‍රශ්න අහන්න තියෙන අත උස්සන්න මම අවස්ථාව දෙන්න. ඒ අතරතුර අනිත් අය රීනේම් කරගන්න. ඔව්. ඔද අපි කතා කරපු ස්කූල් රීස්ට්‍රක්චර් කරන එක ගැන හරි එහෙම නැත්නම් කරිකුලම් එක ඕනම දෙයක් ගැන ප්‍රශ්නයක් අහන්න පුළුවනි. They can ask in Sinhala or Tamil, doesn't matter. I don't understand Tamil. අපි දන්නේ එක්කෙනෙක් අපි කියමු translate කරන්න කියලා. So Tamil actually we have our Tamil DO. She can translate.
අපි මුලින්ම දෙනවා විදුහල්පතිවරුන් ඉඳලා මාදම්ප විද්‍යාලය විදුහල්පතිතුමා. ඔව් මාදම්පේ විදුහල්පතිතුමා සර් ප්‍රශ්න අහන්න පුළුවන්. සර් මේ මම හිතන්නේ සර් වැඩසටහන සර් ඒ වැඩසටහන වැදගත් මං හිතන්නේ මිනිස් එකේ සර් කවුරු හරි ඇවිල්ලා අපේ පාසලක සර් විසිට් කරලා ගියා නම් එතකොට ඒ කරන්න ඕන දේවල් සර් ඉක්මනට ඒක වැටහෙනවා කියලා මොකද දැන් ඔය තෝරගත්ත පාසල් සර් එක මට්ටමක නැහැ දැන් කොළඹ පාසලක් වගේ නෙමෙයි සර් අපේ පාසල් වල හුඟක් කරන දේවල් හුඟක් තියෙනවා ඒක නිසා ඊට කලින් සර් අවුහරි මේ සර් කෙනෙක් එහෙම විසිට් කරලා සර් ඒක නිරීක්ෂණය කරා නම් ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් සර් ඒ කරන්න ඕන දේවල් සර් ඒ පාසල් අනුව සර් වෙනස් වෙනවා ඒක තමයි සර් මගේ යෝජනාව සර් සර් මයික් එක ඔෆ්ලා. සේදර සර් මයික් එක ඔෆ්ලා. කවුද අපි කතා කර මහත්මයාගේ නම විදුහල්පතිතුමා? සර් මම මාදම්ප සෙන්ට්‍රල් කොලෙජ් එකේ ප්‍රින්සිපල් දසන් නයිදුවවඩු. Okay. Now ඒ අදහස හොඳටම හරි. දැන් මේ පාසල් 9 කරපු අය දන්නවනේ මේ 9ක් කරපු අය මෙතන ඉන්නවා. උද්‍යංශයෙන් එකපාරක් දෙපාරක් නෙවෙයි 3-4 පාරක් විසිට් කරලා තියෙනවා. එහෙම තමයි මේ වැඩේ කරේ. මේ පාසල් 16 පටන් ගන්න ඉස්සෙල්ලා මේ ළඟදීම ඔය පාසල් 16ටම අපි විසිට් කරනවා. අපේ ටීම්ස් විසිට් කරනවා. මොකද ඒ විසිට් කිරීමේදී ඔබයි අපි දෙගොල්ලොම මේ ප්‍රශ්න ටික අඳුරා ගන්න. අවාසනාවකට ආවේ මේ පාර බජට් එකේ අපිට ওই කන්ස්ට්‍රක්ෂන් වැඩ වලට මුදල් නැහැ. There is no money for construction but renovations we have money. දැන් ඔයාගේ ප්‍රයිමරි ස්කෝලයක් ළඟ තියෙන එකක අපි දැන් මේ ක්ලස්ටර් එක අඳුරගත්තාම ඒ ප්‍රයිමරි ස්කෝලේ වාලේ හරි නැහැ. එහෙම නැත්නම් බිම හරි නැහැ. අර මේ වගේ දේවල් අපිට රිපෙයාර් කරන්න පුළුවන්. එතකොට නැෂනල් ස්කූල් එකෙත් එහෙමයි. මේ දේවල් අපි කරනවා. දැන් උදාහරණයකට ගත්තොත් සියඹල ආණ්ඩුවට ගිහින් මම ගියේ හින්දා මට මතක සියඹල ආණ්ඩුවේ කම්පියුටර්ස් 64ක ලැබ් දෙකක් තිබුණා. අපි ගිහින් බලනකොට කම්පියුටර්ස් 4යි වැඩ කරේ විදුහල්පතිනේ ඇති මෙතන අපිත් එක්ක ඇති. එතුමිය දන්නවා. අපි ඒ කම්පියුටර්ස් අද වෙනකොට 64ම වැඩ කරන තත්ත්වයට අපිපත් කරලා දීලා තියෙනවා. ඔප්ටික් ෆයිබර් කේබල් එක අරන් ගියා. එදා අපි ජනාධිපතිතුමාට ප්‍රදර්ශනය කරා කොළඹ රොයල් කොලෙජ් එකේ ඉංග්‍රීසි ටීචර් සියඹල ආණ්ඩුවේ 8 පන්තියේ ළමයින්ට ඉංග්‍රීසි පාඩම කොළඹ ඉඳලා කරා. මේ ඔක්කොම ඔබ ළඟට එනවා. මං කියන්නේ මේ හැම වෙලෙදිම රොයල් කොලෙජ් එකේ ටීචර් වන්නයි කියලා. ඒක නෙවෙයි. අපිට පුළුවන් වෙනවනේ ගුරු හිගයක් තිබ්බ වෙලාවට අපිට කොහේ හරි ඉන්න ගුරුවරයෙක්ට හරි උගන්වන්න පුළුවන්. දැනට අපි ඒ පහසුකම සකස් කරලා තියෙනවා ඊතක්සලාවේ ඇතුලේ. අපි ඒ ටික ඔක්කොම ඔබේ පාසල් වලට ක්‍රමයෙන් ගේනවා. අර කොළඹ පාසලක තත්ත්වය කියලා ওই ලොකු ගොඩනැගිලි අරම මේ තිබෙන ඇතුණට ඒ පාසල් වල තියෙන සම්පූර්ණ පැතිකඩ ඔබට අපි ගෙනෙන්නේ අපි ওই විසිට් එක කරනවා. thank you ඒක මතක් කරගන්න හොඳයි. thank you. වෙන කවුරුත් ඉන්නවද? ඔව් ඊළඟට සයින්නවා අදිමුලාගල වැලිකන්ද මහාවිද්‍යාලය විදුහල්පතිතුමා. ඔව් කතා කරනවා සර්. ඔව් කියන්නේ. මට පොඩි දැනගැනීමක් කරගන්න ඕන සර්. දැන් ඔය විදුහල්පතිවරු අලුතෙන් නැවත ආයේ පත් කරනවාද මේ ජාතික පාසල් වලට ඉන්න ප්‍රින්සිපල්ටම රාජකාරී කරගෙන යන්න අවස්ථාව ලැබෙනවද වගේ එකක් දැනගන්න කැමතියි. ඔය ඔක බරපතල ප්‍රශ්නයක්. මොකද මේ පහුගිය කාලයේ තුල අවුරුදු 6ක් 7ක් විදුහල්පතිවරු පත් කරලා නැහැ. ඒක නිසා මහා අහේනියක් තියෙන ප්‍රදේශයක ඔය කතා කරන්නේ. අපි දැනට පාසල් 7000ක විතර විදුහල්පතිවරු නැහැනේ. අපි නමුත් ඔබ කරන සේවය අපි රෙකග්නයිස් කරන ක්‍රමයකට අපි යන්න වෙනවා. ඒක නිසා මේ ඔය ප්‍රශ්නේ ගැන ඊතර කරදර වෙන්න එපා ඒ ගැන. මොකද දැන් ඔබට පේනවා ඇති මම ඔය කිව්වේ විදිහට ප්‍රාථමික පාසල තියෙනවා, ද්විතීක කනිෂ්ඨ ද්විතීක තියෙනවා, ජ්‍යෙෂ්ඨ ද්විතීක පාසල කියන එකක් තියෙනවා. ඊට උඩින් අපි දැන් තියෙනවා ස්කූල් බෝඩ් කියලා එකක්. ඒකෙත් ඉන්නවා බෝඩ් ප්‍රින්සිපල් කෙනෙක්. එතකොට ඔය තනතුරු වැඩි වෙනවා. වැඩි වෙනවා විතරන්නේ අවස්ථාව ඔපචුනිටිස් වැඩි වෙනවා හැම කෙනෙක්ටම. ඒක නිසා මේ අපි මම ආයෙත් පාරක් කියන පුද්ගලිකව ප්‍රශ්න දිහා බලන්න එපා. අපි එහෙම බලන හින්දා තමයි මේ අධ්‍යාපන ක්‍රමය හැදිලා නැත්තේ. අපි ඔක්කොම පොදුවේ හැකිතාක් දුරට මේක ජාතික සේවයකදී අපි අපකප වෙලා වැඩ කරනවායි කියන මානසිකත්වයට ගන්න. මම දන්නවා ඒක මට කියන්න ලීසි. ඒ ප්‍රශ්නෙට මුහුණ පාලා තියෙන එක්කෙනාට ඊට වඩා අමාරු බවත් මම දන්නවා. නමුත් අපි එක
ඒක මානසික තත්ත්වයක් තුළ අපි ජාතික සේවයක් කරන්න යන නියමෝ ටිකක් විදිහට අපි වැඩ කරමු, අපි හැසිරෙමු. ඔය මම කියන තරම් ඔය වැඩේ ලීසි නැති බවත් මම දන්නවා. මම අපේ සෝනල් ඩිරෙක්ටර්ට විශේෂයෙන් කියනවා ඉදිරියට සෝන් එක තමයි බලවත් වෙන්නේ. අපි සෝන් එකෙන් සියලුම කටයුතු කරන්න සෝන් එක ඉතාමත්ම බලවන්ත කරනවා. මේ බලවන්ත කරනකොට ඒ සෝන් එකේ සියලු ප්‍රශ්න සෝනල් ඩිරෙක්ටර්ට විසඳන්න පුළුවන් විදිහේ ක්‍රමවේද වලට අපි එනවා. ඒකත් මේ හදාගෙන යන ක්ලස්ටර්ස් වල අවසානයේ ප්‍රබත් ඕන නම් ඒක පෙන්වන්න ඔයාලට වෙලාව තියෙනවා නම් මේ සෝන්ස් ටික ඔක්කොම එකතු වෙලා ඉවරලා අපි අන්තිමට වෙන අධ්‍යාපන පරිපාලන ක්‍රමයක් අරන් එනවා. ඒක ටිකක් කල් යනවා. අපි ඒ ගැන වැඩක් කතා කරලා වැඩක් නැහැ එකපාර. ඒ විතරක් නෙවෙයි විදුහල්පතිවරු අධීක්ෂණය කරන ක්‍රමවේදයකුත් විදුහල්පතිවරුන්ගේ කොම්පිටන්සි එක අනුව ප්‍රොමෝෂන්ස් යන්න පුළුවන් විදිහේ ක්‍රමවේදයක් ආදී සියලු දේවල් ගැන අපි හිතලා තියෙනවා. මේවා අපි නිකන් බොරුවට කියලා වැඩක් නැහැනේ. කරගෙන යනකොට අපි ඔබත් එක්ක සම්බන්ධ වෙලා ඒවා කරගෙන යමු. දක්ෂකම ප්‍රදර්ශනය කරන විදුහල්පති කෙනෙක්ට ඔය සීනියොරිටි වලට වඩා වැදගත් වැඩක් කරන්න පුළුවන්කම ලැබෙන්න ඕන කියන එක තමයි අපි විශ්වාස කරන්නේ. නමුත් මේවා මම විතරක් කිව්වට හරියන්නේ නැහැනේ. මේවා පොදු සම්මුතියකට එන්න ඕන. ඔබේ යූනියන්ස් එක්ක කතා කරලා අපි එකඟතාවයකට ඇවිල්ලා අපි වැඩ කරන්න එපා. අපි ඒක කරමු. එතකන් අපි මේ පටන් ගත්ත තැනින් ඉස්සරහට පියවරක් කරන් යමු. ඔබේ ප්‍රශ්නය පෙන්නුවට අපි ස්තුතිවන්ත වෙනවා. ඒ ගැන කලබගෑනියක් ඇති කරගන්න එපා. ගොඩක් ස්තුතියි සර්. ඔව් තව එක අවස්ථාවක් අපි දෙමු උපුල් ඉන්ද්‍රජිත් සකතා කරන්න. මම ගිනිගත් එහෙම මධ්‍ය විද්‍යාලයේ හැටන් කලාපේ මට ප්‍රශ්න දෙකක් තියෙනවා. ඔව්. එකක් තමයි දැනට සර් අපේ ඉස්කෝලේ මේ පැත්තේ තියෙන ජනප්‍රිය පාසලක්. දැනට ශිෂ්‍ය සංඛ්‍යාව ශීඝ්‍ර ලෙස ඇදීගෙන එන ඉස්කෝලයක් මේක. ළමයි 2000කට ආසන්න සංඛ්‍යාවක් 6 ඉඳලා 13 දක්වා තියෙනවා. සියලු විෂය ධාරාවන් 13 වසරක සහතික කරන අධ්‍යාපනයේ පවා එක. දැන් මෙතන අපිට බලපාන ගැටලුවක් තියෙනවා. තවත් සිසුන් අපිට ඇද ගන්න බැරි කමක් නැහැ. නමුත් ගොඩනැගිලි වල අර විශාල ශාස්ත්‍රයක විෂය ධාරාව ක්‍රියාත්මක වෙන්න නිසා ලැබ් වලට ඒ දේවල් වලට වැඩි ප්‍රමාණයක් ගිහිල්ලා තියෙන නිසා පන්ති කාමර වල නම් හිගයක් අපිට ඇති වෙනවා. ඉස්සරහටත් ඒක ඇති වෙනවා. ඒතාව හොඳ ප්‍රශ්නයක් නේ පොල්. දැන් බලන්න ඔබේ පාසල දැනටම ඇට්‍රැක්ටිව් ස්කූල් එකක්. දැන් ඔතන ඔබගේ පාසල මට නිකන් මම මේ කියන්නේ මම වැරදි විදිහට තේරුම් ගන්න එපා. ඔබේ පාසල මේ වෙනකොටම මට පේන්නේ අර 9 10 11 12ට සම්පූර්ණ පහසුකම් දෙන්න පුළුවන් හොඳ පාසලක්. එතකොට ඔබේ පාසල තුල ඔය 1 ඉඳලා 5 දක්වා ඉන්න ළමයි ටිකයි 6 9 ළමයි ටිකයි හිර කරගෙන ඉන්නවට වඩා ළඟම තියෙන ඉස්කෝල ටික අපි පද්ධතිය හදාගෙන මෙන්න 6 ඉඳලා 9ට යන පාසල් ටික මේ 6 9 ඉන්න ළමයි ටික ඔක්කොම 10ට එන්නේ මගේ ඉස්කෝලේට. ඔව් අපිට දෙමව්පියන්ට කියන්න ඕනේ ඒකනේ. ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. එකේ පන්තියට අර ඉස්කෝලේට යන්න. මොකද ඔයාගේ ළමයි 6 වෙනකොට මෙන්න මේ හොඳ කනිෂ්ඨ ද්විතීක පාසලට යනවා. ඔයාගේ ළමයි 10 කරන්න මගේ ජාතික පාසලට එනවා. අන්න ඒ විශ්වාසය දෙමව්පියෝ තුල ඇති කරලා ප්‍රතිවේධානය කරාම ඔයාට ඔය ඉන්න ළමයි 2000ම ඉස්සරහට ඉන්නේ උසස් පෙළ ළමයි. සහ සාමාන්‍ය පෙළ කරන ළමයි. එදාට ඔයාගේ පාසලට අපිට දෙන්න පුළුවන් ඔය ස්ට්‍රීම්ස් පහ නෙවෙයි ඉස්සරහට එනවා තව ස්ට්‍රීම්ස් දෙකක්. කම්පියුටර් ස්ටඩීස් වලට වෙනම ස්ට්‍රීම් එකක් එනවා. වොකේෂනල් ස්ටඩීස් කියලා තව ස්ට්‍රීම් එකක් එනවා. ඉතින් ඒ කරිකුලම් එකේ ස්ට්‍රීම්ස් ටික ඔක්කොම අර පළාතේ මිනිස්සුන්ට මෙන්න මේක තමයි අර ගමේ පන්සල පල්ලිය වාගේ පූජනීය තරක් වෙන්න ඕනේ පාසල කියන එක. අන්න එතෙන් අපි පාසල් ටික ගේන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඒක නිසා බය නැතුව කියන්න පුංචි වටේ තියෙන ප්‍රාථමික පාසල් වලට මේ පාසල් ටිකට උදව් කරන්න. 1 දක්වා 5 ළමයින්ට දෙමව්පියන්ට කියන්නේ ඒකට යන්න. නමුත් ඔයා දන්නවා 6 දී යන ඔයාට අහවල් පාසලට යන්න පුළුවන්. ඒ 6 පාසල් ටික හදන්න. ඒ 6 පාසල් වලට අර පහෙන් පස්සේ ළමයි ටික ගන්නෙන් හරි ගස්සන. එතකොට 9 ඉවරනකොට කියන්න ඔයා එන්නේ මං ඉන්නේ ඉස්කෝලේට ඔය සියලු පහසුකම් තියෙන ඉස්කෝලේ තමයි ඔබ O level සහ A level කරන්න කියන දැනට අපි මිනිස්සුන්ට විශ්වාසය දෙන්න. ඒ දෙමව්පියෝ තුළ ඒ විශ්වාසය ඇති වුණාම ආයේ 60 ඉඳලා නුවර යන්නවත් 60 ඉඳලා කොළඹ යන්නවත් මිනිස්සු පොරාල්ලා නැහැ. අපි ගමේ පාසල හදා ගන්න ඕනේ. එහෙම තමයි අපි මේ ගමන යන්නේ. එතකොට ගමේ ඉන්න දුප්පත් දරුවගේ ඉඳලා ওই වරප්‍රසාද අපිට දෙන්න පුළුවන්කම ලැබෙනවා. ඒක තමයි අපේ දර්ශනය. ඉතින් මේක ඔය එක ඉස්කෝලයක් තනියෙන් ළමයි 5000ක් 6000ක් වුණයි කියලා මිනිස්සුන්ට ඇති වෙලා තියෙන ප්‍රයෝජනයක් නැහැ. එහෙම ඉස්කෝල පාලනය කරගන්නත් බෑ. ඒවයි ගුණාත්මකව තියාගන්න බෑ. ළමයින්ට හරි කරදරයක් ඇතක්ම ගණන් දුර එන්න ඕනේ. එතකොට ඔබේ ඉස්කෝලේට තව අවශ්‍ය කරන දේවල් ලැබෙනවා විතරක් නෙවෙයි දුර බැහැරින් ළමයෙක් ඔබේ ඉස්කෝලේට එනවා නම් ඒක හොස්ටල් පාසුකමක් තියෙන්න ඕනේ.
හැටන් වලට දුර පහනේ අපි හිතමු වටවල ඉන්න ළමයි කියනවා හැටන් වලට කියලා කොහේ හරි ඉඳලා දැන් ඒ ළමයා එතෙන් එනකොට එයාට නවතින්න පහසුකම් නැත්තම් අපේ තියෙන ඕනේ හොස්ටල් එකක් නේද අනේ ඒව අපි බලමු ඒව හදාගමු මම කියන්නේ මේ එන අවුරුද්දේ ඒව කරනවා කියලා අවුරුදු 5ක් 10ක් යනකොට අපි එතෙන් ඇවිල්ලා නම් අපි හිටියත් නැතත් පාසල ඔය කියන කීර්ති නාමය ඇති කරගන්න ඉන්නේ සර් අපේ ඉස්කෝලේ මධ්‍ය විද්‍යාලයක් විදිහට මේ පටන් අරගෙන තියෙන්නේ හොස්ටල් පහසුකම් තියෙනවා ඒකනේ බලන්නකො හොස්ටල් පහසුකම් තියෙනවා සර් තව උල්කත් එක්ක එන ඊළඟ ගැටලුව තමයි මේ හැටන් කලාපය කියන්නේ විශාලම අධ්‍යාපන කලාපය. මේ කලාපේ තියෙන කොටස බෙදලා තියෙන්නේ දෙවන මාධ්‍ය විතරක් භූමියේ. සිංහල මාධ්‍යයේ තියෙන හතරවෙනි කොටසයි කියලා කියන්නේ ඒක මුළු කලාපේ පුරාම විහිදෙන ඉතාම විශාල දුරස්ත භාවයක් තියෙනවා පාසල් අතර. ඒකට අපේ ඉස්කෝලේ අපේ කලාපේ සිංහල මාධ්‍යයේ ජාතික පාසල් දෙකයි දැන් මේ ක්‍රමයට තෝරගෙන තියෙන්නේ. ශ්‍රීපාද මධ්‍ය විද්‍යාලයත් අපේ විද්‍යාලයත්. එතකොට ටිකක් අර දුර බැහැර ගතියක් හැබැයි අපිට තියෙනවා. දැන් උපුල් දැන් ඔයාගේ ඉස්කෝලේ මට පේන විදිහට ස්ථීර වශයෙන්ම ත්‍රිභාෂික පාසලක් වෙන්න ඕනේ. ඒක ත්‍රිලිංගික ඉස්කෝලයක්. අපේ ද්විභාෂ සිංහල මාධ්‍ය අපි දුයි එකෙන් අයින් කරා. අපි ත්‍රිභාෂික වෙමු. අපි එක පන්ති කාමරයේ එක වහලයට දෙමළ ළමයින්ට සිංහල ළමයින්ට මුස්ලිම් ළමයින්ට භාෂා ඕන එකකින් ඉගෙන ගන්න පුළුවන් වෙන මිත්‍රත්වයක් පුංචි කාලේ ඉඳලා ඇති කරන්න පුළුවන් පරිසරයක් ගොඩනගා ගන්න ඕනේ. ඒක ගොඩනැගිනොත් තමයි අපි ඔක්කොම දිනුම් කියලා කියන්නේ. අපි මේ වාද ભેද වලට රණ්ඩු කර කර හිටියොත් කවදාකවත් මේ රට දිනු වෙන්නේ නැහැ. ඒක ඔයත් දන්නවා මමත් දන්නවා. ඉතින් අන්න එතෙන්ට තමයි එන්න ඕනේ. දැන් මේ රැෂනලයිසේෂන් එක කරගෙන යනකොට උපුල් උත්සාහ කරන්න. ඔය පාසලටම දෙමළ ඉස්කෝලේ ළමයින්ටත් සාමාන්‍ය පෙළ කරන්න උසස් පෙළ කරන්න ඔතෙන් එන්න හරි ගස්සා. ඒ වගේම ඉංග්‍රීසි මාධ්‍ය ඉගෙන ගන්න අයටත් එතෙන් එන්න හරි ගස්සා. අපි ඒ කීර්ති නාමයේ ඔය ඉස්කෝලේ වටේ පොඩි අපි පද්ධතියක් විදිහට එකක් හදාගමු. එතකොට ඔය දැන් අත වශයෙන් අපි දන්නවනේ වතු කරේ ඉන්න අපේ දෙමළ දරුවෝ ගොඩක් අයට මේ ජාතික ආර්ථිකයට ඒගොල්ලෝ සම්මාද වෙන තරමට ඒගොල්ලෝ ලැබෙන්නේ නැහැ යම් දේවල් අපේ. ඉතින් එතකොට මේ විෂමතාවය නැති කරන්න එපේ කවදා හරි අපි. ඔව්. ඉතින් අපි එන්න තමයි මේ ගමන යන්නේ. ඔක තමයි ජනාධිපතිතුමාගේ දර්ශනය. ඒක අපි ඔබ ප්‍රදර්ශනය කරයි කියලා විශ්වාස කරනවා. ওই ජාතික පාසල් දෙකම ඒ එක දර්ශනයේ තුල අපි ගියොත් අපිට සාර්ථක ගමනක් ගියයි. බොහොම ස්තුතියි. හරි සර්. thank you. හරි සර් අපි එහෙනම් මම නවතින්න නේ. ඔව් හරි සර් අපි මේ ටෙක්නිකල් සෙෂන් එක මම පටන් you continue okay okay sir, right thank you. හරි අපි නම් අපේ ටෙක්නිකල් සෙෂන් එක පටන් ගමු. අපි 9ට අනිවාර්යෙන් ඉවර කරනවා. 9 කියන්නේ 9ටම අපි ඉවර කරනවා. ඒක නිසා මේ පැයයි විනාඩි 10 අපි මේකටම ફોකස් කරගෙන ඉමු. මේක ඇත්තටම ටෙක්නිකල් වුණාට මේක ලොකු අර රොකට් සයන්ස් නෙමෙයි. ඒක නිසා සැහැල්ලුවෙන් අපි අවධානයෙන් ඉමු. මේ යන අතරතුර අපිට කතා බහ කරන්න පුළුවන්. ගජිනිය ආයුධය. ගජිනිය ආයුධය. Gajinia? Yes, sir, I'm here. You can translate, no? Okay, sir. Yeah. Then now I start the technical session. I earlier already told in Sinhala, actually this is not a rocket science, a very simple thing. We can move step by step. Okay. මොන හරි ඔයගොල්ලෝ ගාව කොලෙහෙම තියෙනවා නම් ඒවත් තියාගන්න අවශ්‍ය දේවල් ටික අපි ලියාගමු. ඒතර මම මේ කරන ප්‍රසන්ටේෂන් සියලුම දේවලුත් මම WhatsApp group එකට share කරනවා. හරි මොන හරි ඒ වෙලාවේ අහන්න ඕන නම් අත උස්සන්න අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ වගේම මම තව ඉල්ලීමක් කරනවා අපිට මේ දැන් ආපු කණ්ඩායම ලකුණු කරගන්න chat එකේ තමන්ගේ ළමයි ඊළඟ තමන්ගේ ඩෙසිග්නේෂන් එක දාලා chat එකේ මැසේජ් එකක් එවන්න. එතකොට අපිට ඒක සේව් කරලා තියාගන්න පුළුවන්. Then I request all Tamil people please put your name and designation on that chat screen. That means you have to send a chat message via Zoom with your name and designation. Hari අපි එහෙනම් පටන් ගමු. මේ chat එකේ නම විතරක් එවන්න එපා. chat එකේ එවන්න තමන් කවුද කියන එකත් එක්ක එවන්න. ඉස්කෝලේ යන්න ඉස්කෝලේ ප්‍රින්සිපල් මම තමයි ප්‍රින්සිපල් මේ ප්‍රින්සිපල්ගේ නම එහෙම එවන්න. ඒතකොට කොටස් අධ්‍යක්ෂකරුත් එහෙම එවන්න. සැලසුම් අධ්‍යක්ෂකරුත් එහෙම.
හරි. හරි ඇත්තටම දැන් සේදර සර් කියපු වගේ අපේ එඩියුකේෂන් රිෆෝම් කියන්නේ කරිකුලම් රිෆෝම් විතරක් නෙමෙයි. එහෙම නැත්නම් විෂයමාලා ප්‍රතිසංස්කරණ විතරක් නෙමෙයි. That means our education reform process not only focus to the curriculum development, actually that go through several areas. ඒ කියන්නේ අපි areas කීපයකම යනවා. එතකොට අපි දැන්ටමත් අහලා තියෙන හුඟක් වෙලාවට මේ විෂයමාලා වෙනස් කරනවා කියන එක විතරයි. නමුත් අද මේ අපි කතා කරන්නේ අධ්‍යාපන පද්ධති ව්‍යුහය වෙනස් වීම පිළිබඳව. එතකොට ඒකත් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වල එක අංගයක්. ඒක න මතක් වෙන තමයි මම මේ chart එක දාලා තියෙන්නේ. ඒතර මේක හුඟක් අය දැකලා ඇති දැකලා නැත්නම් ඔයගොල්ලන්ට තේරෙයි මේ පාර ජාතික අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කියන්නේ කලින් පාරවල වලට වඩා පද්ධතියේ අභ්‍යන්තර වෙනස් වීමක්. එතකොට යටිතල පහසුකම් ඊළඟ විෂයමාලාව එතකොට ළමයින්ගේ සෞඛ්‍ය මේ හැම අංශයක්ම එකතු කරගෙන යන රිෆෝම් එකක් තමයි අපේ මේ ක්‍රියාත්මක වෙන්නේ. හරි එතනින් අද අපි කතා කරන සබ්ජෙක්ට් එක තමයි ඇඩ්මිනිස්ට්‍රේටිව් රිෆෝම්ස්. එහෙම නැත්නම් අපේ අධ්‍යාපන පරිපාලන ව්‍යුහයේ මොනවද අපි කරන ප්‍රතිසංස්කරණ එහෙම නැත්නම් කරන වෙනස්කම් කියලා. එතන මුලින්ම මම දාලා තියෙනවා ස්කූල් ක්ලස්ටර්ස් එක සපොටක් කතා කරා. මම සිංහල වචනත් මේකම කියන්නම්. පාසල් පොකුර ලියන අය ලියා ගන්න. මොකද මම හිතන්නේ මේ හුඟක්ම සරලව කරන වර්ක්ෂොප් එකකට අපිට මෙහෙම කාලය යොදවන්න පුළුවන් වෙයි කියලා. දෙවෙනි එක තමයි ස්කූල් බෝඩ්ස්. සිංහලෙන් කියන්නේ පාසල් මණ්ඩල. තුන්වෙනි එක තමයි අර සර් කියපු වගේ අපි මේ කලාප කාර්යාල සංඛ්‍යාව අපි වැඩි ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කලාප කාර්යාලය අපි බලාපොරොත්තු වෙනවා හුඟක් දුරට ගුරුවරයාට ලං වෙච්ච ස්ථානයක් දක්වා පත් කරන්න. එතකොට ඔයගලන්ට තේරෙන්න ඕන කලාප කාර්යාලයෙන් ලැබෙන සේවාවලුත් මීට වඩා කාර්යක්ෂමව ලැබෙන්න ඕන. ඒ සඳහා අපිට පද්ධතිය ඩිජිටලයිසේෂන් කරන්න පුළුවනි. සහ සමහරට අපේ කාර්ය මණ්ඩලය වැඩි කරන්න පුළුවන් වෙනවා. ඒ වගේ අවස්ථා ගණනාවක් අපි දැනටම සැලසුම් කරලා තියෙනවා. ඒ ගැන එතන කතා කරනවා. හතරවෙනි එක කතා කරනවා සර් කීප් වගේ අපේ පාසල් වර්ගීකරණය කොහොමද අපි වෙනස් කරන්නේ. That means sir already explained primary, junior secondary, senior secondary. එතකොට අපි ඉස්සරහට බලාපොරොත්තු වෙන්නේ මේ පාසල් වර්ග 3 විතරයි. මෙතනදී highlight කරන්න ඕනේ අපි කිසිම වෙලාවක තියෙන පාසල අපි physically බෙදන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. I have to tell that we don't expect to divide existing schools as 2 or 3 schools. ඒ නිසා ඒක මේ message එක ගෙනියන්න අපි හිතමු දැන් 113 පාසලක් තියෙනවා නම් ඒකේ අංශ 3ක් විතරයි මේ කියන විදිහට primary, junior secondary, senior secondary කියලා අපි ආරම්භ වෙන්නේ. ඊළඟට පස්වෙනි එක තමයි අර කලින් සර් කෙනෙක් කතා කරලා කිව්වා ඉස්කෝලේට එන්න කියලා. එතකොට අපි මෙතන බලාපොරොත්තු වෙනවා මොකද්ද මේ ජාතික පාසල? මොකද්ද ජාතික පාසල ස්ටෑන්ඩඩ්ස්? එතන මොනවද norms? එතකොට මොකද්ද මේ ජූනියර් සෙකන්ඩරි ස්කූල් එකක් කියන්නේ? මොනවද මිනිමම් තියෙන්න ඕන දේවල්? ඒ වගේ අපි බලාපොරොත්තු වෙනවා ස්කූල් ප්‍රොෆයිල් එකක් හදන්න. දැන් ඒක අපි පටන් අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ පස්වෙනි එකේ තියෙන්නේ. හයවෙනි එකේ තියෙන්නේ කලාප කාර්යාලය. එතකොට පළාත් දෙපාර්තමේන්තු වල අභ්‍යන්තර ස්ට්‍රක්චර් එක වෙනස් වෙන්න ඕන කියලා දැන් අපි පිළි අරගෙන තියෙනවා. ලංකාවේම යම් කිසි එක විදියකට ඒ වෙනස් වෙන ආකාරය දැන්ටත් අපි සැලසුම් කරගෙන යනවා. ඒ සම්බන්ධයෙන් තමයි 6 වෙනි කාරණාවේ තියෙන්නේ. I think Gajiniya you can brief in Tamil, no? Good evening all. And then the school clusterல வந்து நாங்க இந்த 6 important things வந்து இதுல மென்ஷன் பண்ணிருக்கிறோம். முதலாவது வந்து ஸ்கூல் கிளஸ்டரிங், அது இப்ப பிரிச்சிருக்கிற ஸ்கூல்ஸ் இத பத்திய தொகுப்பு. பிறகு ஸ்கூல் போர்ட்ஸ், இந்த ஸ்கூல்ஸ்கள் வந்து சேர்ந்த கிளஸ்டர்ஸ் வந்து சேர்ந்து ஒரு இதுகளுக்கு வந்து எத்தனை போர்ட்ஸ் வந்து நாங்க பிரிச்சிருக்கிறோம்ன்றது செகண்ட் இது. தேர்ட் ஒன் வந்து ரேஷனலைசேஷன் அண்ட் டிஜிட்டலைசேஷன் ஆஃப் ஜோன்ஸ். அது வந்து அதாவது இப்போ உங்களோட கம்ப்யூட்டர் ஃபெசிலிட்டிஸ் அது பொறுத்த டிஜிட்டலைசேஷன் பண்ற ஜோனை பத்தி. மற்றது ஸ்கூல் கேட்டகரைசேஷன் வந்து உங்களோட பிரைமரி, செகண்டரி,
செகண்டரி ஜூனியர் செகண்டரி சீனியர் அண்ட் தேர்ட் 3 பிரிவு இருக்கு தானே, அந்த பிரிவு தான் அந்த ஸ்கூல் கேட்டகரைசேஷன். மற்றது ஸ்கூல் ப்ரொஃபைல்ஸ், உங்களோட ஸ்கூல் ப்ரொஃபைல் அப்டேட். மற்றது ரீகன்ஸ்ட்ரக்ஷன், த ப்ரொவின்ஷியல் டிபார்ட்மெண்ட் அண்ட் ஜோனல் ஆஃபீஸ் ஸ்ட்ரக்சர். வந்து இப்போ நாங்கள் இப்போ திரும்ப நாங்கள் ரிஃபார்ம்ஸ் பண்ணுற ப்ரொவின்ஷியல் டிபார்ட்மெண்ட் ஸ்ட்ரக்சர்ஸ் அதில் வந்து குறிக்கும். இது வந்து நாங்கள் டீச்சர் ஃபோரம்ஸோட இணைச்சு செய்ய போகிறோம். ඇතන මෙතන ටීචර් ෆෝරම් ගැන මම හයිලයිට් කරලා තියෙනවා. එතකොට අපි ස්කූල් බෝඩ් එකක් ගැන දැන් කතා කරානේ. මම පොඩ්ඩක් සමාව ඉල්ලනවා, මම ඉන්නේ පොඩ්ඩක් ආසනික තත්ත්වය නිසා මේ වචන පොඩ්ඩක් කියවෙනවා, පොඩ්ඩක් ප්‍රශ්න ඇති වෙනවා. නමුත් මම උත්සාහ කරන උපරිම සාධන විදිහට කරන්න. මෙතන ස්කූල් බෝඩ් එක කියලා අපි අදහස් කරේ මේ ස්කූල් බෝඩ් එක කියලා අපි එකක් කිව්වනේ. එතකොට මේ ටීචර් ෆෝරම් කියන එක මේ ස්කූල් බෝඩ් එකට සම්බන්ධයි. මොකද සේතර සත් ඉස්සෙල්ලා කිව්වා මේ ස්කූල් බෝඩ් එක කියන්නේ තනිකර ඩෙවලොප්මන්ට් පර්පස් එකට අපි එස්ටැබ්ලිෂ් කරන එකක්. එහෙනම් ස්කූල් බෝඩ් එක කියන එකේ ටීචර්ස්ලා එකතු වෙලා බලාපොරොත්තු වෙන ගුරු සංසද ඉස්සරහට පිටවන්න. අපි හිතමු එක විෂයක වෙනම ගුරු සංසදයක් යනවා. එතකොට ඒ වගේ මේ ගුරු සංසද එහෙම නැත්නම් මේ ටීචර් ෆෝරම් ටික බේස් වෙන්නේ ස්කූල් බෝඩ්ස් වල. ඒක නිසා තමයි අපි මෙතන ටීචර් ෆෝරම් කියන එක හයිලයිට් කරලා තියෙන්නේ. එතකොට ඔයගලන්ට නැවත වරක් තේරෙන්න ඕන ස්කූල් ක්ලස්ටර්ස් කියන එක හුඟක් වෙලාවට ඒ ප්‍රදේශයේ ඉක්විටි එක මේන්ටේන් කරන්න අපිට පාවිච්චි ගන්න පුළුවනි. ෆිසිකල් රිසෝස් ටික ෂෙයා කරගන්න පුළුවනි. වෙන රිසෝසස් ෂෙයා කරගන්න පුළුවනි. එතකොට ස්කූල් බෝඩ් එක එතනින් එහාට ගිහිල්ලා අපිට අධ්‍යාපන සංවර්ධන කාර්යයන් සඳහා ඵලදායීව භාවිතා කරන්න පුළුවනි. එතකොට අපි ස්කූල් සුපර්විෂන් ගැන කතා කරත් අපි ඒකත් බේස් කරන්නේ ස්කූල් බෝඩ් එක. එතකොට ඒ වගේම දැන් සර් කතා කරලා කිව්වා A level වල අපි ස්ට්‍රීම් දෙකක් පටන් ගන්නවා කියලා. එතකොට මේ ස්කූල් බෝඩ් එක ඇතුළේ ඉන්න ඕනම ළමයෙකුට ස්කූල් ක්ලස්ටර් එක ඇතුළේ බැරි වුණත් ස්කූල් බෝඩ් එකක් ඇතුළේ තියෙන ක්ලස්ටර්ස් කීපෙන් එකතු වෙන නිසා ස්කූල් බෝඩ් එක ඇතුළේ Tamanට අවශ්‍ය වෙන විෂය මාලාව A level වල කරන්න පුළුවන් වෙනවා. එතකොට අපි දැන් ස්කූල් බෝඩ් එක අපි එස්ටැබ්ලිෂ් කරද්දී අපි බලන්න ඕන සෑම ස්කූල් බෝඩ් එකම අපි අර කියන A level ප්‍රධාන ස්ට්‍රීම්ස් 6ටම හරියන පාසල් අපිට හදාගන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් ඔයගොල්ලෝ පොඩ්ඩක් නෝට් ඩවුන් කරගන්න ස්කූල් බෝඩ් එක හදද්දී අපිට ඒ ගැන අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. හරි. Then I explain in Sinhala regarding the school board and that what is the school teacher forum. Teacher forum based on school boards. That means we have to start teacher forum by subjects. As example, we can start science teacher forum, math teacher forum, like that. That teacher forums based on school boards. Yeah, that's why I put the teacher forums. ඊළඟට අපි ඇයි මේ ඇඩ්මිනිස්ට්‍රේටිව් රිෆෝම්ස් කරන්න කියන එක මේකේ තියෙනවා. මේක මම කියවන්න බලාපොරොත්තු වෙනවා. මම මේ ප්‍රසන්ටේෂන් එක දෙනවා ඔයගොල්ලන්ට. අපි දැන් මෙච්චරලා කතා කරපු දේවල්ම එකක් අපේ තියෙන මේ සම්පත් එක්ක කොහොමද සමානව බෙදාගෙන යන්නේ. ඊළඟට විශේෂයෙන්ම අපි දෙන සේවාවන් කොහොමද කාර්යක්ෂම කරන්නේ. ඒකට දැන් ටීචර්ස්ලාගේ පැත්තෙන් ගත්තොත් ඒගොල්ලන්ගේ කාර්යභාරයන් අපි ඉක්මනින් කරගන්නේ කොහොමද? ඒ වගේම මේ අපි අලුතෙන් අඳුරන දෙන කරිකුලම් එක විෂය මාලාව අපි කොහොමද හරියට පාසල් වල ක්‍රියාත්මක කරන්නේ. මේ දේවල් වලට සපෝට් එකක් විදිහට තමයි මේ ඇඩ්මිනිස්ට්‍රේටිව් රිෆෝම්ස් අපි රිෆෝම් එකක් විදිහට ඉස්සරහට කරන්නේ. ඊළඟ මේකේ පොඩි සටහනක් මම දාලා තියෙනවා. මේ අද ඔයගලන්ට මේ කතා කරන වෙලාවෙදී අපි දැනටමත් අවුරුදු 1කමාරක් විතර මේක සාකච්ඡා කරලා තමයි ඔයගොල්ලෝ හමුවට ඇවිල්ලා මේක කතා කරන්නේ. විශේෂයෙන්ම මේ ස්කූල් ක්ලස්ටර්ස් එස්ටැබ්ලිෂ් කරන එක අපි මීට අවුරුද්දකට කලින් අපි කරා සියලුම පළාත් සහ කලාප සැලසුම් අධ්‍යක්ෂවරු එක්ක අපි කරපු එක්සයිස් එක ගිය අවුරුද්දේ දෙසැම්බර් වල ආයි පාරක් අපි රිවිව් කරා. එතකොට දැන් ගිය අවුරුද්දේ දෙසැම්බර් වල අපි මේක රිවිව් කරේ ඇත්තටම විශේෂයෙන්ම කරිකුලම් රිෆෝම් එකත් අපි හිතාගෙන. එතකොට දැන් අද අපි කරන්නේ ඒක දිගුවක් විදියට අපි මේ පළාත් සැලසුම් අධ්‍යක්ෂවරු එක්ක කතා කරපු දේ අපි කොහොමද බිම් මට්ටමේ කරන්න කියන එක තමයි අද අපි මේ ඉස්කෝලේ 25 තෝරගෙන අපි කතා කරන්නේ. ඔය වගේම මේ කලින් සර් කියපු වගේ මේ පාර බජට් එකෙන් ස්කූල් ක්ලස්ටර්ස් වලට වෙනම මුදලක් වෙන් කරලා තියෙනවා. මම හිතන්නේ මෙතන ඉන්න හැමෝම දන්නවා අධ්‍යාපනය සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍යාංශ 4ක් තියෙනවා. එකක් තමයි අපේ රාජ්‍ය අමාත්‍යාංශය අධ්‍යාපන ප්‍රතිසංස්කරණ විශ්වවිද්‍යාල හා
දුරස්ථ අධ්‍යාපන ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශය ඒ වගේම කාන්තා ළමා කටයුතු හා පාසල් යටිතල පහසුකම් පිළිබඳව මේ රාජ්‍ය අමාත්‍යාංශයක් තියෙනවා. ඒතර ඒ රාජ්‍ය අමාත්‍යාංශයෙන් තමයි ඔයගොල්ලන්ගේ පාසල් වල යටිතල පහසුකම් සම්බන්ධ කටයුතු වලට මුදල් වෙන් වෙන්නේ. එතකොට ඒ අමාත්‍යාංශයත් එක්ක සම්බන්ධ වෙලා තමයි අපි මේ කාර්ය මෙහෙම පටන් ගන්න තියෙන්නේ. ඒතර මේක ගැන මම කතා කරන්න යන්නේ නැහැ එච්චර. Yeah, Gajini, you can translate that into Tamil or what? Can you tell me in English so I can translate it? Yeah. That means earlier I explained we have 4 state ministries regarding the education. First one is our state ministry of education reforms, open universities and distance learning promotions. Another state ministry called that primary education and school infrastructure and women affairs. That state ministry is actually providing the funds for the that infrastructure facilities. Then our state ministry and also that NIE is also under our state ministry. And then we have that main ministry. Then that infrastructure state ministry. Actually we that all together we established these school clusters. Yeah, that the things I explained in Sinhala. Okay, Gajini. அதாவது வந்து எங்களோட எஜுகேஷன் மினிஸ்ட்ரிக்குள்ள 4 முக்கியமான மினிஸ்ட்ரிஸ் இருக்குது. அதுல எங்களோட ஸ்டேட் மினிஸ்ட்ரி உண்டு, மற்ற உமன் அவங்களோட ஒரு ஸ்டேட் மினிஸ்ட்ரி உண்டு, என்ஐஇ ஒன்று இருக்குது, மற்றது இன்ஃப்ராஸ்ட்ரக்சருக்கு பொறுப்பானவர்கள் இருக்கிறாங்க. மற்ற உமன் அவங்களோட ஃபண்டிங் மூலம் தான் உங்களோட இன்ஃப்ராஸ்ட்ரக்சர் டெவலப் பண்ற ப்ராசஸ் வந்து அவங்க தான் உங்களுக்கு இப்ப ஃபண்ட் பண்ணி கொண்டு இருக்கிறாங்க. හරි. දැන් අපි එහෙනම් අපේ සබ්ජෙක්ට් එකට අපි කෙලින්ම එනවා. දැන් මෙන්න මේ දේ තමයි ටෙක්නිකලි අද අපි කරන්න යන්නේ. දැන් මෙතන මේ ඩයග්‍රෑම් එක ඔයගොල්ලෝ බලන්න. මේක නිල් පාටෙන් තියෙන ස්කූල් ක්ලස්ටර්ස්. නිල් පාටෙන් තියෙන ස්කූල් ක්ලස්ටර්ස්. එතකොට අපි බලාපොරොත්තු වෙනවා මේ ස්කූල් ක්ලස්ටර් එකේ ජියෝග්‍රැෆිකල් ඒරියා එක පුළුවන් තරම් කන්ටිනියස් ඒරියා එකක් කරන්න. මොකද ස්කූල් ක්ලස්ටර් එකේ එක ඉස්කෝලයක් එක තැනක තියලා තව ඉස්කෝලයක් තව ස්කූල් ක්ලස්ටර්ස් දෙක තුනක් ක්‍රොස් කරලා එහාට තියෙන වගේ අවස්ථා අපි පුළුවන් තරම් අඩු කරන්න බලනවා. ඊට පස්සේ මේ ළඟම තියෙන ස්කූල් ක්ලස්ටර්ස් ටික එකතු වුණාම තමයි ස්කූල් බෝඩ් එක perform වෙන්නේ. Then in English actually this is the basic diagram. Then that closely we can group number of schools. That means that number should be sometime 3 or sometime it increase to 9 or 10. Then that school clusters can merge as one school board. Actually that is the basic concepts. මෙතනදී school cluster එකේ ඇතුලේ තියෙන ඕන ස්කෝල මොනවද කියලා අහුවොත් මම නැවත කියනවා what are the schools within the school clusters. Each and every school cluster there should be a co-school. හරි. school cluster එක අනිවාර්යයෙන්ම co-school එකක්. එහෙම නැත්නම් ප්‍රධාන පාසලක් තිබිය යුතුමයි. Normally that co-school should be a national school. ඒ co-school සාමාන්‍යයෙන් ජාතික පාසලක් වෙනවා. එහෙම වෙන්නේ නැති ක්ලස්ටර්ස් කීපෙකුත් අපි ලංකාවේ දැක්කා. මොකද ඒ ක්ලස්ටර් එකේ ජාතික නොවන ප්‍රධාන පාසලක් තමයි ප්‍රධාන පාසල වෙලා තියෙන්නේ වෙන 1AB 1C පාසලක්. ඒකෙන් අපිට දෙන සිග්නල් එක තමයි කවදාද දවසක මේ කියන ප්‍රධාන පාසලත් ජාතික පාසලක් කරන්න සමහරට වෙයි කියන එක. හරි. එතකොට මම නැවතත් කිව්වොත් ස්කූල් ක්ලස්ටර් එකක්. එහෙම නැත්නම් පාසල් පොකුරක අනිවාර්යයෙන්ම ප්‍රධාන පාසල් එකක් හරි කීපයක් හරි තියෙන්න පුළුවන්. That means one or more co-schools within a school cluster. එතන මේ co-school එකක් කියන්නේ සාමාන්‍යයෙන් with the school with secondary component. එහෙම නැත්නම් A level හෝ එහෙම නැත්නම් secondary පන්ති තියෙන පාසලක් තමයි co-school එකක් වෙන්නේ. ඒ වගේම school cluster එක there should be more than one co-schools. ඒකත් මතක තියාගන්න. සමහර ස්කූල් ක්ලස්ටර්ස් තියෙනවා ජාතික පාසල් කීපයක් තියෙනවා. එහෙම තියෙන්න පුළුවන්. මොකද දැන්ටමත් දන්නවා අනුරාධපුර කුරුණෑගල වගේ ටවුන් එක නුවර ටවුන් එක ගත්තම එහෙම තමයි අපිට අහු වෙනවා. විශේෂයෙන්ම කොළඹ දැන් මගේ පළාත කොළඹ පළාතේ ඒ වගේ වක් තියෙනවා.
හරි. එතකොට මේ ස්කූල් ක්ලස්ටර් එකේ දැන් කෝයි ස්කූල් තියෙනවා. එතකොට මේ කෝයි ස්කූල් වලට ළමයි එන feeder schools මේ ක්ලස්ටර් එක ඇතුලේ තියෙන්න පුළුවන්. There should be feeder schools, student feeding to that one or more core schools. So මේ feeder schools should be primary or sometime type 2 schools. බොහෝ වෙලාවට primary සහ type 2 ඒවා තමයි feeder schools වෙන්නේ. එතකොට ස්කූල් ක්ලස්ටර් එකක් කියන්නේ සාමාන්‍යයෙන් මේක. එතකොට අපිට ස්කූල් ක්ලස්ටර් එක මැනේජ් කරන්න පුළුවන් ප්‍රමාණය ළමයි ගාණක් ඉන්න ඕනේ. ඒක තමයි number 1. That school cluster, that student total population should be manageable. අපි හිතමු දැන් ළමයි 15000ක විතර ස්කූල් ක්ලස්ටර් එකක් නම් අපිට ඒක මැනේජ් කරන්න අමාරුයි. ඒක සාමාන්‍යයෙන් අපි හිතන්නේ ළමයි 3000ක මම ඉස්සරහට එක ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා 3000ක වගේ සාමාන්‍යයෙන් හරියට අඩුවෙන් එන්න පුළුවන් නම් ඒ ක්ලස්ටර් එක හුඟක් හොඳයි. හරි ඊළඟට අපි ගියොත් මෙතනින් මම මේ රූපෙම ඉඳලා ඊළඟ එකට කතා කරන්න යනවා ස්කූල් බෝඩ් එක. එතකොට දැන් මම ඉස්සෙල්ලා කිව්වා ස්කූල් බෝඩ් එක actually we have to go from the school board to teacher forum. එහෙනම් teacher forum එකට යන්න නම් මේ ස්කූල් බෝඩ් එකේ ඉන්න teachers ප්‍රමාණය manageable වෙන්න ඕනේ. That means the number of total teacher population, not student, teacher population of school boards should be manageable. දැන් ඒතකොට ඔයගොල්ලන් හිතන්න ඕන සාමාන්‍යයෙන් දැන්ට තියෙන කොට්ටාස කාර්යාලයක් ගත්තම කොට්ටාස කාර්යාලේ ඉන්න ටීචර්ස් ප්‍රමාණයට වඩා අඩු ටීචර්ස් ප්‍රමාණයක් මේ ස්කූල් බෝඩ් එකේ ඉන්නවා. ඒක මම හිතන්නේ පැහැදිලි ඇති ඔයගොල්ලන්ට. දැන්ට ලංකාවේ කොට්ටාස තියෙනවා 312ක්. එහෙනම් මීට වඩා වැඩි ගාණක් ස්කූල් බෝඩ් හැදෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපේ අධ්‍යක්ෂකයේ හැටියට ස්කූල් බෝඩ් එකක ටීචර්ස් 500ක් වගේ විතර ඉන්නවා නම් අපිට ඒක මැනේජ් කරන්න. ඒක අපිට ටීචර් ෆෝරම් ටිකක් එස්ටැබ්ලිෂ් කරලා ස්කූල් සුපර්විෂන් එක හරියට කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඒතර මේක තමයි concept එක ඇතුලෙන් තියෙන්නේ. ක්ලස්ටර් එකක් නම් ස්ටුඩන්ට්ස්ලා අපිට මැනේජ් කරන්න පුළුවන් වෙන්න ඕන. That within school cluster the number of total student population should be manageable. But school board එකක වෙනස් වෙනවා not students, number of teachers can be manageable. මේක තමයි ප්‍රධාන concepts දෙක. මම මේ කියන විදිය පැහැදිලි නම් පොඩ්ඩක් උස්සන්නකෝ බලන්න. මේක මේ ටෙක්නිකල් concept එකට නිසා මම ටිකක් මෙහෙම හිමිහිට යනවා. මේ කියන දේ තේරෙනව නම් අත උස්සන්න. හරි. හරි මෙතන මම පොඩ්ඩක් වැඩි දුර එහාට ගිහිල්ලා පොඩ්ඩක් කතා කරන්නම්. එතකොට ස්කූල් ක්ලස්ටර් එකක් ස්කෝල් කීපයක්නේ. එතකොට ස්කූල් ක්ලස්ටර් එකකත් ප්‍රධාන ස්කෝල කීපයක් තියෙනවා. ඒක අපි දන්නවා. ඒ වගේම අපිට ස්කූල් ක්ලස්ටර් එකකත් අපිට ලීඩ් ටීචර්ස්ලා. ඒ කියන්නේ ක්ලස්ටර් එකේම ටීචර්ස්ලා කීප දෙනෙක් අපිට ලීඩර්ස්ලා විතර අඳුර ගන්න පුළුවන්. ප්‍රයිමරි ජූනියර් සෙකන්ඩරි ළඟට සීනියර් සෙකන්ඩරි. එතකොට එතනින් එහාට ගිහලා බෝඩ් එක ගැන අපි කතා කරොත් බෝඩ් එක ගැන අපි කතා කරොත් මෙතන තියෙනවා බෝඩ් එක තමයි අතරම ISA ලා එතකොට ටීචර් ෆෝරම් මේවා බේස් කරන්නේ මේ ස්කූල් බෝඩ් එකේ ඉඳලා. ඊට පස්සේ එතනින් එහාට ගියොත් ස්කූල් බෝඩ් කීපයක් එකතු වෙලා තමයි අපේ අලුත් සෝන් එක හැදෙන්න ඕනේ. මේක උනට පැහැදිලි වෙන්න ඕනේ. يعني ස්කූල් බෝඩ් කීපයක් එක ගාව එකතු වෙලා තමයි අපේ අලුත් සෝන් එක හැදෙන්න ඕනේ. ඇත්තට මේ තියෙන්නේ අපි මේ පළාත් 9ත් එක කරපු මේ පොඩි ඇසෙස්මන්ට් එකක්. මේකෙදි මම ඌව පළාත දැන්ට ගන්නම්. ඌව පළාතේ මෙච්චර ඉස්කෝල ප්‍රමාණයක් තියෙනවා. කලාප මෙච්චර ප්‍රමාණයක් තියෙනවා.
divisions කොට්ටාස මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඒතකොට බලන්න අපි කරපු assessment එක අනුව ගිය අවුරුද්ද අපි දෙසැම්බර් මේක කරේ අපිට ආව ස්කූල් ක්ලස්ටර්ස් 104ක් සාමාන්‍යයෙන් අපිට ආවා. ඒක සාමාන්‍යයක්. ඒතකොට අද තමයි මේ ඉස්කෝලේ ස්කූල් ක්ලස්ටර්ස් අපි පින් මට්ටමේ ඉඳන් ප්‍රැක්ටිකලි කොහොමද කරන්නේ කියන එක බලන්නේ. මෙතනදී බලන්න සාමාන්‍ය ඌව පළාත ඇවරේජ් එක වෙන්නේ එක ස්කූල් ක්ලස්ටර් එකක ස්කෝල් 9ක් තියෙන ඌව පළාත. එතන ස්කූල් ක්ලස්ටර් එකේ ඉන්න ළමයි ගාන 2816යි. එතකොට දැන් ස්කූල් බෝඩ් එකට ගියොත් අර මම ඉස්සෙල්ලා කිව්ව concept එක අනුව ස්කූල් බෝඩ් තියෙනවා 35. කොට්ටාස තිබ්බේ 23යිනේ. ඊට වඩා මේක වැඩි වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් ස්කූල් ක්ලාසස් 3ක් එකතුලා තමයි ස්කූල් බෝඩ් එකක් හදලා තියෙන්නේ. ඒතකොට ටීචර්ස්ලා ගාන බලන්න ස්කූල් බෝඩ් එකේ ඉන්න ටීචර්ස්ලා ගාන සාමාන්‍යයෙන් 576ක් වගේ තමයි ඌව පළාතේ දැන් අපි කරපු ඇසෙස්මන්ට් එක අනුව ඉන්නේ. එතකොට මේක තමයි අපි කතා කරන මේ concept එක. එතකොට මේ පළාත් වල පොඩ ගැන වෙනස් වෙලා තියෙනවා. මේවා ඉස්සරහට ආයි ප්‍රැක්ටිකලි වෙනස් වෙන්න පුළුවන්. අපේ මෙතන මේක මම විශේෂයෙන්ම කියන්නේ අපේ කොට්ටාස අධ්‍යක්ෂකවරුන්ට සහ සැලසුම් අධ්‍යක්ෂකවරුන්ට මේ ගැන අවබෝධයකින් ඇතුව අපි මේ මැපින් එක්සර්සයිස් එක කරොත් අපිට මේ ප්‍රායෝගිකවම මේ කියන ඔබ්ජෙක්ටිව්ස් වලට අපිට යන්න පුළුවන්. හරි මම පොඩ්ඩක් ආයි ෆෝරම් එක ඔයගලන්ට විවෘත කරන්න ප්‍රශ්න අහන්න. Yeah, for the Tamil people, I take the example. Yeah, I can take the example from Eastern Province. In Eastern Province, we have nearly 1,100 schools, and there are 17 zones, divisions 49. According to the mapping we had last year, they have they estimated 108 school clusters. Okay, 108 school clusters. Then averagely there are 10 schools per school cluster, and nearly 4,000 students per school cluster. It was that story about regarding the school clusters. Then we move to the school board. Then Eastern Province, estimated number of school boards are 60. You can see number of divisions 49, but school board 60. Then nearly 400 teachers per school board. That number of teachers we can manage. Then all 9 provinces we had that assessment, but in practical manner sometimes these values should be changed. හරි මේ සම්බන්ධයෙන් මොනවා හරි කතා කරන්න අපිට අවස්ථාව දෙන්න පුළුවන්. විශේෂයෙන්ම කොට්ටාස අධ්‍යක්ෂකවරු ඉන්නවා, සැලසුම් අධ්‍යක්ෂකවරු ඉන්නවා, විදුහල්පතිවරුත් ඉන්නවා. කතා කරලා අපි ඊළඟට අපේ එක්සර්සයිස් එකට යන්න පුළුවන්. හරි අත් උස්සලා තියෙන කතා කරන්නද? හරි හැටන් සෝන් එකේ Kalkuda zone එකේ Yeah, Tushantan, you can ask. Mute වෙලා තියෙන එකයි. Yeah, now anyone can unmute your mic. You can unmute your mic. Yeah, Kalkuda zone. or දෙහිවල අපේ අමලා මැඩම් ප්‍රශ්නයක්ද? කොටස දෙස්තුමේ දෙහිවල. or දිසානායක සර් කතා කරන්නකො. Prabhat, I like to raise a question. Now, sir, yeah. particularly Eastern Province. Yeah. When you have 1,112 schools, currently 17 zones, and then you are talking about number of clusters to be 10 with 3,800 students. And maybe school board 60. All these things are tentative guesstimate. I mean, worked out in last December now. Yes. Now, when you say these clusters will have Tamil, Sinhala, and all Muslim schools all together in the cluster. This is very important for you to understand. The clusters are not divided according to medium of instruction
or by ethnicity. The school cluster will include Tamil schools, Muslim schools, Sinhala schools all together. You understand? Our philosophy is not to divide people by their ethnicity or religion or anything. So we want to bring, maybe when you form the higher cluster for higher studies, like that we discussed earlier, Hatton School, that Mr. Vipul was showing, maybe there will be a good high school for all students to come and learn, do their A level or do their O level. These are things that you need to understand. Particularly, I say this for the Eastern province because you have a mixed population. There are Muslim schools, there are Tamil schools, there are the Sinhala schools, and we should not be divided like that. Here we are integrating them in the structure itself. Ek discuss karana ona nam, this is a place to discuss. This is a place you can react. Don't learn to be quiet and talk outside. Please talk in this forum. We need to hear you. We need to understand you. We want to make appropriate changes according to your thinking. මේ කට වහගෙන කතා කරන්න හිතලට වැඩක් වෙන්නේ නැහැ. අපි ඔක්කොම කතා කරලා අපි එකගතාවයකට එන්න පුළුවන් එක තමයි හොඳ. ඒකයි මේ ෆෝරම් වල තියෙන හොඳේ. Please feel free to talk, okay? Yeah, I especially invite Mr. Tushantan from Kalkuda because Kalkuda has that same thing. They have also, I think, Batticaloa Central Zone within the Kalkuda zone also. So, Tushantan? Oh, yes, sir. We have only Tamil school in our zone, but nearly Batticaloa Central Zone have only Muslim school. So that's a problem because land area is Kalkuda zone is Central Zone 1 divisions within Kalkuda zone, placed within Kalkuda zone. So can be joined, can be made a cluster with Batticaloa Central Zone. Can we create a cluster with other zones, sir? Yes, actually our sir already mentioned that because according to you that Batticaloa area, that Batticaloa West and that Kalkuda and Batticaloa Central, I think those zones we have to I think it's better to rezoning. That means yes, you can perform school clusters without considering your that ethnic. Yeah, that's a better, sir. Yeah. Some DS division have more complicated ones, sir, because DS division, the divisions totally 4 education zones are zones have the school with from that division, DS division. So that divisional office faced more difficult to conduct a zone director because the joining problem. So we have to rearrange the zone system, Kalkuda and Batticaloa West. Say that, sir. Yeah. Yeah, sir. Now, this is why I know this situation. I know that is why I asked you this question also. Yes, sir. You be honestly say whether when we cluster according to say Tamil zone or Muslim zone, that's not in my personal professional view is that it's not a good habit. It's not a good thing to do. We should in the cluster, we should all be we have to mitigate our differences. අපේ තියෙන වෙනස්කම් අඩු කරගන්නයි අපි වැඩ කරන්නේ. වැඩි කරගන්න නෙවෙයි. We have to work towards bringing more integrity, reduce disparity, reduce discrimination, work together. So we are trying to do the same thing for the children. If your Tamil child and Sinhala child and Muslim child can be under the same roof of education, one school somewhere at any stage,
That helps us to establish friendship. It establishes the friendship among children. So right now what we are doing is we divide the children from small days and we talk about national integrity at the high level. That is not possible. No? That is not possible. I mean, that is what we want to tell you. We all should share your thoughts, our thoughts, Sinhala, Tamil, Muslim thoughts. We as human beings, as Sri Lankans, we need to resolve our issues together, collectively. Not just, and that is where we want to go. මේ ගැන පොඩ්ඩක් අපි අවදිමත්ව කතා කරන එක හොඳයි. අපි මම විශේෂයෙන් කැමති අපේ දෙමළ විදුහල්පතිවරු අපේ කොට්ටාස වල ඉන්න නිලධාරි ඒක මුස්ලිම් අය මෙතන ඉන්නවනම් ඒ පොඩ්ඩක් මේ ගැන විවෘත කතා කරන්න තරහ නැතුව මේ මොකද this is an opportunity for us to learn from you. That is why we want. Okay? Yes, sir. We are ready to join, create a mix also. Thank you for that. I mean, I know all educated people understand this. Mostly, but you need to be an advocate. ඒක මම කියනවට වඩා ඔයා කියන්න ඕනේ අපේ දෙමළ සහෝදරවරුන්ට, අපේ මුස්ලිම් සහෝදරවරුන්ට මේ කතාව. මේක දැන් සිංහලෙක් කෙනෙක් කිව්වට හරියන්නේ නැහැ. දෙමළ කට්ටිය දෙමළ කියන්න ඕනේ මේක. මුස්ලිම් අය එක කියන්න ඕනේ. අපි එක භාෂාවක් කතා කරන එක විදිහට හිතන මිනිස්සු බවට පත් වුණොත් තමයි රටක සංහිඳියාවක් ඇති වෙන්නේ. එහෙම නැතුව ඔය බොරුවට දේශපාලඥයෝ කියන සංවිධාව හදාගන්න බෑ අපිට. ඔය කියන සංවිධාව කියලා වචන කියලා අවුරුදු 30ක් තිස්සේ අපි හිටපු තැන අපි දන්නවනේ නේද? So we don't want to be in the same boat. For our children need to change. That is what we are trying to do. Please feel free, make others discuss currently. You discuss these ideas with your community, with your fellow officers, and bring consensus. Difference එකක් තියෙනවා නම් අපි වැරදි නම් අපිට කියන්න. We have a very open mind. We want to do a collective job. We want to stand together, not just මගේ විදිහට කරා අරයාගේ විදිහට කරා කියන එක නෙවෙයි. අපි ඔක්කොම එක විදිහකට යමු. And that is where we want to go. Okay, thank you. Thank you, sir. අපේ කොටස් අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන්ට මොනවද තියෙනවද ප්‍රශ්න? මේ ක්ලස්ටර් එකයි ස්කූල් බෝඩ් එකයි අතර සම්බන්ධය පැහැදිලිද? ඉතින් පස්සේ අපි සෝන් එකට යන විදිය පැහැදිලිද? දැන් ඔය ස්කූල් බෝඩ් එක කියනකොට again we need to understand දැන් අපි උතන මේ ඊස්ට් එක ගන්නකෝ එතන average 2 schools වලින් බෝඩ් එකක් හැදෙනවා කියලා තියෙනවා. දැන් ඒක ඔය මම දන්නේ කොච්චර national ස්කූල් ක්ලස්ටර්ස් දෙකකින් ස්කූල් ක්ලස්ටර් දෙකකින් බෝඩ් එකක් හැදෙනවා කියලා. ඒ කියන්නේ because of the vastness of the clusters maybe disparity. දැන් සමහර තැන්වල තියෙනවා clusters 3ක් එකතු වෙලා කියලා. average. එතකොට මෙතන බලාපොරොත්තු school board එක තමයි the school board should provide all the facilities for children in the school board. That means in the 2 clusters. දැන් එක cluster එකක technology lab එකක් නැති වෙන්න පුළුවන්. අනිත් cluster එකේ තියෙනවා. එතකොට technology කරන්න ඕන ළමයෙක්ට අර cluster එකේ ඉඳලා අනිත් cluster එකට යන්න දොර ඇරෙන්න ඕනේ. We open the doors for the child who doesn't have a technology stream or a bioscience stream or maybe a aesthetic stream. It may be in the other cluster. So the children of a cluster that does not have the aesthetic facility or technology facility or whatever it is, in the other cluster if it is available, the school board opens the door for those children to go there. And that is the ideology. This may be so for the time being. As we have more resources, as time passes, maybe 5 years down the line, 6 years down the line, we can have more resources. Then we can offer maybe technology in every cluster, aesthetics in every cluster. It will come. But we are with limited resources now. Sri Lanka is not that rich. So whatever we can afford has to be fairly distributed for all children for equity. ඒකට තමයි බෝඩ් එක හදන්නේ. හරි අපි ඊළඟ සෙෂන් එකට යනවද? මම හිතන්නේ මේ අපේ කොටස් අධ්‍යක්ෂකවරුන්ට ප්‍රශ්න නැති වෙන්න බෑ. ප්‍රශ්න ඇති. මේ කතා කරමු ටිකක් නේද? Zoom එකේ sign කරලා ඉන්නවද දන්නේ නැහැ සමහරවිට නේද? ඉන්නවා. හරි මම අහන්නම්.
අපේ හික්කඩුව කොටස් අධ්‍යාපන අධ්‍යක්ෂතුමා හරි තුමේ හරි ඉන්නවද හික්කඩුව? ඔව් අම්මලංගොඩ සෝන් එකකින් ඉන්නවද? අම්මලංගොඩ සෝන් එකේ? ඔව් ඉන්නවා ප්‍රභාත්. ඔව් හික්කඩුව හික්කඩුව අධ්‍යක්ෂවත් ඉන්නවා. ඔව් ඔබතුමාගේ මොකක්ද අදහස? නෑ කාරණා ටික පැහැදිලි. ගැටලුවක් නැහැ. හරි. ඔව් වැලිකන්ද කොට්ටාස අධ්‍යාපන අධ්‍යක්ෂතුමා? වැලිකන්ද? සදස්සතුමාම තමයි දිබුලාගල ප්ලෑනින්. ඔව් සරසම අධ්‍යක්ෂතුමා ඔබතුමාද? දිබුලාගල? ඔව්. මම තමා වැලිකන්ද හරි මේ මොනවද කියන්නේ මේ ගැන මොනවද තියනවද පැහැදිලි කිරීමක් එහෙම නැත්නම් ප්‍රශ්න තියනවද අපි ඉස්සරහට යන්න? ගැටලුවක් නෑ අපි අර මේ පෙදි හම්බෙච්ච කණ්ඩායමනේ. හරි. වලිකාමම් zone? Who are from the වලිකාමම් zone? වලිකාමම්? Yes. Yeah, වලිකාමම් zone. So Mullaitivu zone, who are from the Mullaitivu zone? Mullaitivu zone of Pudikurippu Education Division. Lavanya DD planning from Valiamam zone. Yeah. What did What? you ask? You got the point? Yes. All are clear? Yes. Okay, right. හරි අපි නම් මේ මෙතන ඉස්සරහට යමු. මේ ගැන මේ වෙලාවේ කතා කරන්න යන්නේ නැහැ. මේ තියෙන්නේ අපි zones අපි කොහොමද රීස්ට්‍රක්චර් කරන්න කියන එක ගැනත් අපි සංවාදයක් යනවා. Now we have a debate how to restructure the zonal hierarchy, what are the new that subject area we need to establish within the zones, and also like provincial department. These things are going on. Also you can connect with these ideas, or you can input some ideas. Yeah, hari namma technical session එකේ කරන්න ඕන ටිකට මම එන්නම්. First these are the points. Okay, these are the points we have to keep as key points to do this exercise. ප්‍රධානම මේ කාරණා ටික තමයි තියාගන්න ඕනේ. අපේ විදුහල්පතිවරු මේ ටික ලියාගත්තත් කමක් නැහැ. මුලින්ම මේ කෝ ස්කූල්ස් කියන එක මම ඩිෆයින් කරලා තියෙනවා. ඒක එක්ස්ප්ලেইন කරලා තියෙනවා. secondary section එකක් තියෙන ස්කෝල අපි කියනවා සාමාන්‍ය කෝ ස්කූල්ස් කියලා. ඊළඟ feeder schools. එතකොට කෝ ස්කූල්ස් වලට ළමයි ෆීඩ් කරන්න මේ feeder schools වලින්. සමහර විට මේ සමහර feeder schools වලින් කෝ ස්කෝල කීපයකට ළමයි ෆීඩ් කරන්න පුළුවනි. සමහර feeder schools වලින් එකම ක්ලස්ටර් එකේ තියෙන secondary school එකකට ළමයින්ගේ 80ක් විතර ෆීඩ් කළා. තව 10ක් විතර ඕනනම් එහා ක්ලස්ටර් එකේ ස්කෝල් එකට ෆීඩ් කරන්න පුළුවන්. එතන දැන් මැජොරිටි එක බලලා තමයි අපිට ස්කූල් ක්ලස්ටර් එකට මේ ෆීඩින් ස්කූල් ටික දාන්න වෙන්නේ. ඊළඟට අර සර් කීප වගේම ස්කූල් ටික වෙනස් වෙන්නේ මෙහෙමයි. ප්‍රයිමරි, ජූනියර් සෙකන්ඩරි, ඊළඟට සීනියර් සෙකන්ඩරි මේ ටිකත් මම හිතන්නේ අවශ්‍යයි ලියා ගන්න. එතකොට අපිට වැදගත් වෙනවා ස්කූල් බෝඩ් එක එස්ටැබ්ලිෂ් කරද්දී මේ ස්කෝල් වල තියෙන මේ කොම්පෝනන්ට්ස් ටික වෙනම අඳුර ගන්න එක හරි වැදගත්. ස්කූල් බෝඩ් එක අපි එස්ටැබ්ලිෂ් කරද්දී ස්කෝල් වල තියෙන මේ කොම්පෝනන්ට්ස් ටික වෙනම අඳුර ගන්න එක වැදගත්. ඒ වගේම අපිට ස්කූල් බෝඩ් එක එස්ටැබ්ලිෂ් කරද්දී අපිට කියන්න පුළුවන් වෙන්න ඕන ඉස්සර අවුරුදු 5ක් විතර ඇතුළත මේ ස්කෝල් ටික කොහොමද වෙනස් වෙන්නේ. ඒකට මගේ මේ ස්කූල් බෝඩ් එකට ටෙක්නොලොජි ස්කූල් එකක් නැහැ. නමුත් මම හිතනවා ටෙක්නොලොජි කරන ළමයි මේකේ ඉන්නවා කියලා. එහෙම නැත්නම් තව අවුරුදු 5ක් ඇතුළත එන්න පුළුවන්. අපිට එහෙම ළමයි හදන්න පුළුවන්. එහෙනම් දැනට ටෙක්නොලොජි නැති ස්කූල් බෝඩ් එකේ තියෙන මොන ස්කෝලේද ඉස්සරහදී ටෙක්නොලොජි පටන් ගන්න ඕන. ITත් ඒ වගේ වොකේෂනල්ුත් ඒ වගේ. ඒකට සයන්ස් මැත්ස්ුත් ඒ වගේ. එතකොට ස්කූල් බෝඩ් එක එස්ටැබ්ලිෂ් කරද්දී මේක හරි වැදගත්. ස්ටුඩන්ට් ෆ්ලෝ එක වගේම රැෂනලයිසේෂන් එක ගැනත් අපිට ફોකස් කරන්න වෙනවා. In English, when we establish school board, we have to forecast, not look actually, we have to forecast
what are the schools should be started other streams like technology, vocational within next 2 or 3 years. That thing we have to forecast. ඊළඟට අර කතාව කියලාම තියෙනවා මේ අපි මෙහෙම වර්ග තුන දැම්මට මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්නේ නැහැ ඉස්කෝල ෆිසිකලි සෙපරේට් කරන්න. මොකද මේක මෙතන කියලාම ටයිප් කරලාම දුන්නේ නැත්නම් මේ අපි කතා කරන දේවල් වෙන විදියකට එක වෙලාවට වෙන තැන් වලට යනවා. ඒක නිසා තමයි මේක මම දැම්මේ. That means we don't need to expect the school physically separated. හරි මෙන්න මේක තමයි අපේ දැනට තියෙන අපේ සාමාන්‍ය නිර්ණායකය. ස්කූල් ක්ලස්ටර් එකක් අපි සාමාන්‍යයෙන් බලනවා ළමයි 2000ක වගේ නම් හොඳයි 2000ට අඩු වුණොත් ටිකක් අමාරුයි ස්කූල් ක්ලස්ටර් එක. සාමාන්‍යයෙන් 5000ක 5500කට වඩා ස්කූල් ක්ලස්ටර් එකට යන්න එපා කියන එක තමයි අපිට දැනට අපි කරපු ඩේටාත් එක්ක අපිට තේරුනේ. ඒත් මේක ඔයගොල්ලෝ පොඩ්ඩක් නෝට් ඩවුන් කරගන්න. ඒත් අපි දැන් ස්කූල් ක්ලස්ටර්ස් හදද්දී මෙන්න මේ සීමාවේ අපි ඉන්න උත්සාහ කරමු. දෙවෙනි එක අපි ස්කූල් බෝඩ් එක ගැන ගත්තොත් එතන අපි ටීචර්ස්ලා ගැන විශේෂයෙන් බලන නිසා එතකොට ස්ටුඩන්ට්ලා ගාන ඔටෝමැටිකලි මේක කැල්කියුලේට් වෙනවා. සාමාන්‍යයෙන් ටීචර්ස්ලා 300ක්වත් හිටියොත් ඒ ස්කූල් බෝඩ් එක ඉෆෙක්ටිව්. ඒ වගේම 600ට වඩා ගියොත් මේකේ ඉෆෙක්ටිව් බව පොඩ්ඩක් අඩු වෙයි. ඒතර මේ ගැනත් අපිට බලන්න වෙයි. නමුත් මේකෙන් අදහස් කරන්නේ නැහැ මේ හැම දෙයක්ම හැම ස්කූල් ක්ලස්ටර් එකක්ම හැම ස්කූල් බෝඩ් එකක්ම මෙහෙමම වෙන්න ඕනේ කියලා. ප්‍රැක්ටිකල් තැන් වල අපි එතන තියෙන ප්ලේස් එකේ හැටියට අපි ඒක බලමු. ඒ නිසා මේවා අපි හදපු අර කොන්ක්‍රීට් criteria නෙමෙයි. Yeah, actually these are the basic that the criteria. Some places sometime this can change. ඊළඟට අපි ස්කූල් බෝඩ්ස් ටික එකතු කරලා ස්කූල් බෝඩ් එක තුල සෝන් එක හදද්දී අපිට සාමාන්‍යයෙන් දැනට ආවා 120ක් වගේ අගයක්. අපි ඒක බලමු ස්කූල් බෝඩ් ටික ලංකාවේ හැදුවට පස්සේ අපි බලමු සෝන්ස් ගන්න කොහොමද වෙන්නේ කියලා. දැන් කල්කුඩා කියපු වගේ සමහර විට දැන් තියෙන සෝන්ස් වල බවුන්ඩරිස් තනිකරම වෙනස් වෙන්නත් සමහර තැන් වල පුළුවන්. According to that Kalkuda and I know that Kalmuni also here. Some areas we can remap in the existing zonal boundaries. හරි නැවතත් මම ස්කූල් ක්ලස්ටර් එක ගැන මම කියන්නම්. ස්කූල් ක්ලස්ටර් means group of schools. පාසල් පොකුරක් කියන්නේ පාසල් කීපයක එකතුවක්. පාසල් පොකුරක් කියන්නේ පාසල් කීපයක එකතුවක්. එතකොට පාසල් පොකුරේ ප්‍රධාන පාසල් අඩුම ගානේ එකක්වත් තියෙන්න ඕන. මේ සාමාන්‍යයෙන් ඒක ජාතික පාසලක් වෙනවා. සමහර මේ ක්ලස්ටර්ස් වල ජාතික පාසල් දෙකක් තියෙන්නත් පුළුවන් අවස්ථා තියෙනවා. ඔයතර මේ ස්කෝල ප්‍රමාණය තීරණය වෙන්නේ ඒ ඒරියා එක අනුව තමයි ස්කෝල ප්‍රමාණය තීරණය වෙන්නේ. ඔයගොල්ලෝ දැක්කා ඇවරේජ් එක අරම තිබ්බට ප්‍රායෝගිකව ළමයි සංඛ්‍යාව මත සමහර ක්ලස්ටර්ස් වල ස්කෝල් සාමාන්‍ය 3-4ක් වෙන්නත් බැරි කමක් නැහැ. ඊළඟ මේ යගේ අපි දැන්ට මේ අර ඇසෙස්මන්ට් එකෙන් ගත්ත වගේක් විතරයි. සමහර වෙලාවලි මේක වෙනස් වෙන්න පුළුවනි ප්‍රැක්ටිකලි. ඊළඟට අපි හැමතිස්සෙම උත්සාහ කරමු මේ ක්ලස්ටර්ස් අර ඒරියාස් ටික අපිට මෙහෙම එක තැනකට අපිට මේ ජියෝමෙට්‍රිකලි අඳින්න අපි උත්සාහ කරමු. මේ මෙහෙම පුළුවන් තරම් අපි අඳින්න නැති වෙන්න උත්සාහ කරමු. සමහර තැන් තියෙනවා අපි දන්නවා මෙහෙම අපහසුතාව කීපයක් අපි අඳුරගෙන තියෙනවා. නමුත් හැම වෙලාවෙම අපි මේක ජියෝග්‍රැෆිකල් ඒරියා එකත් එක්ක අපි බලමු ක්ලියර්ලි ගන්න පුළුවන්ද කියන්නේ.
ඊළඟට මේ district boundary එක cut නොකර ගන්න උත්සාහයක් කරමු අපි. ඒකත් තමයි අපි අනිවාර්යෙන් කියන්නේ නැහැ. අපි බලමු කොච්චර එහෙම පුළුවන්ද කියන එක. අර මම ඉස්සෙල්ලා කියපු එක overlap නොකර අපි ගන්න උත්සාහ කරමු. හරි. මම නැවත දාන මේ තියෙන සාමාන්‍ය ස්කූල් ක්ලස්ටර් එකක් හදද්දී අපි අවධානය යොමු කරනවා කරුණු කීපයක් ගැන. Actually these are the things we have to consider when we establish school clusters. හරියට ස්කූල් බෝඩ් එක ගැන මම හිතන්නේ ඔයගොල්ලෝ දැන් උදාහරණ පැහැදිලි. Adjoining two or more neighbor clusters based on advanced level equity. මම මෙතන මෙහෙමම දැම්මේ මේක ඔයගලන්ට අවධානයට යන්න ඕන නිසා. ඊට අමතරව තව කරුණු කීපයකුත් තියෙනවා. නමුත් මේක දැම්මේ අපි මේ මැපින් එකේදී මේක අවධානයට යන්න ඕන නිසා. ඊළඟට district boundaries cut නොකර අපි හදන්න උත්සාහ ගමු. අර සර් කියපු වගේ මේක සංවර්ධනාත්මක කෝණකින් බලන්නේ. ටීචර්ස්ලා සංඛ්‍යාව මෙන්න මේක මේ ඉක්විටි එක අපි පවත්වාගෙන යන්න උත්සාහ කරමු. එතන මෙතන ඉන්නේ එළිය ලිස්ටින් විතරක් නෙමෙයි ඕනම higher order facility එකක් මේ ස්කූල් බෝඩ් එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන higher order facility එකක්. අනිකුත් සියලුම essential primary ඒවා ස්කූල් ක්ලස්ටර් එකේම තියෙනවා. ඊළඟ අන්තිම එකේ මම කියලා තියෙන්නේ present education division should be wider than cluster group geographical area. يعني දැන් අපි මේ හදන්න යන cluster group එහෙම නැත්නම් school board. මේ වචන දෙකම පාවිච්චි කරන cluster group කියන උගලට ඒක මතක තියාගන්න ලේසි නිසා මේ school board එකේ geographical area එක සාමාන්‍යයෙන් දැනට තියෙන කොට්ටාසට වඩා අඩු වෙන්න ඕන කියන එක තමයි මේ කියන්නේ. කියන්නේ කොට්ටාසේ geographical area එක wider වෙන්න ඕන than cluster group now we are going to create. හරි ඊළඟ zones ගැන අපි අද කතා කරන්න යන්නේ නැහැ. zone ගැන කතා කරන්න නම් අපි සියලුම මේ cluster boards ටික ලංකාවේම හදලා ඉන්න ඕනේ. හරි මට දැන් පොඩ්ඩක් අත උස්සලා කියන්න please hands up. මේ දක්වා මේ දේවල් සියලුම දේවල් 100%ක් තේරුණේ අත උස්සන්න. අඩුපාඩු 90%ක්වත්. අපි දැන් මේක ප්‍රැක්ටිකල් කරලා බලන්නයි යන්නේ. Yeah, Gajiniya, can you mark these 25 principles are here? Okay. Yeah, call one by one. Mount Leonia Science College. අවුල මේ කතා කරන ගමන් මේ අංකය මතක තියාගන්න. Yeah, Gajiniya, you have to tell the serial number. That means we will put them into the separate rooms. Okay, sir. So, Science college in also මාව ඇහෙනවද? okay. ප්‍රභාත් සර් මම සම්බන්ධ වෙලා හිටියා. හරි. Gajiniya මේ හර්ෂත් උදව් කරන්න. ඔව්. Gajiniya මේ එකින් එක අහලා මේකට ලකුණු කරන්න. Second one, Divripatiya Sri Karnodaya Mahavidyalaya. Oh, present, madam, present. Third one, Ahalavatta Yeah. Vihinda. Yeah, Gajiniya, then you have to ask not only principal,
divisional director and Okay. zonal director are here. Those Okay. all are Chitka. අගලවත්ත මිහිඳු ඉන්නවා. Okay. Whether the divisional directors and the school principals there, zonal planning director. මම මුලින් පටන් ගන්න පිළියන්දල කලාප අධ්‍යක්ෂ සලසුම් මැදිස්තුම ඉන්නවද පිළියන්දල? දෙහිවල කොටස් අධ්‍යක්ෂතුම ඉන්නවනේ. ඉන්නවා. හරි. ඉන්නවා ප්‍රභාත්. හරි ඕකේ. ඥානෝදය. එතකොට මිනුවන්ගොඩ සලසුම් මැදිස්තුම ඉන්නවද? ඉන්නවා. හරි. දිවුලපිටිය කොටස් අධ්‍යක්ෂකතුමා හරිතුමිය හරි. දිවුලපිටිය. එතුමියට මේ 100 පිරුණාට පස්සේ ලොග් වෙන්න බැරි වෙලා තිබුණා. දැන් හරි මේ භාග්‍ය. දැන් එන්න කියන්නේ. ඕකේ. හරි 96 දැන් හරි. අගලවත්ත මිහිඳු විදුහල්පතිතුමා ඉන්නවා. එතකොට මතුගම සැලසුම් මැදිස්තුමිය මට අද එක්ස්කියුස් කරා. කොටස් අධ්‍යක්ෂතුමා ඉන්නවද අගලවත්ත? ඉන්නවා. හරි. රාජසිංහ සෙන්ට්‍රල් කොලේජ් වත්තේගම විදුහල්පතිතුමා හරි. එතකොට කලාප සැලසුම් මැදිස්තුමා ඉන්නවා. කොටස් අධ්‍යක්ෂතුමා හරිතුමිය පන්නිල කොටස් අධ්‍යක්ෂතුමානේ ඉන්නවද? හරි. ගිනිගත්තේන මහාවිද්‍යාලය හැටන් කිනිගත්තෙන් සෙන්ට්‍රල් කොලෙජ් ඉන්නවා විදුහල්පති. කලාප සැලසුම් මැදිස්තුමා ඉන්නවද? ඉන්නවා සර්. අමගමුව කොටස් අධ්‍යක්ෂකතුමා හරිතුමිය හරි. ඉන්නවා සර්. හරි. නාමිනියෝය මහාවිද්‍යාලය ඉන්නවා සර්. විල්ගමුව ඉන්නවා සර් නාමිනේ මහාවිද්‍යාලය. විල්ගමුව කලාපේ විල්ගමුව කොට්ටාසේ නාමිනේ මධ්‍ය මහාවිද්‍යාලය ඉන්නවා සර්. හරි හරි හරි. මේ පොහුල්වැල්ල මධ්‍ය මහාවිද්‍යාලය ඉන්නවා සර්. හක්මන කලාප අධ්‍යක්ෂ කලාප සැලසුම් අධ්‍යක්ෂක ඉන්නවා සර්. වල තියෙන කොට්ටාස අධ්‍යක්ෂක කොට්ටාස කමරුපිටිය කොට්ටාස කලින් ලොග් වෙලා හිටියා සර් මේ. දැන් හරි දැන් 100 නෑ එන්න කියන්නේ යට. හරි සර් හරි. මාදම්පේ මධ්‍ය මහාවිද්‍යාලය ප්‍රින්සිපල් ඉන්නවා. කොට්ටාස සැලසුම් කොට්ටාස අධ්‍යක්ෂ ඉන්නවා. කොට්ටාස අධ්‍යක්ෂ ඉන්නවා. හික්කඩුව ඩිවිෂන් ඩිවිෂන් ඉන්නවා. කනුමුල් දෙනිය ඉන්නවා. නවෝදය ස්කූල් හරි. වැලස්මුල්ල zone director ඉන්නවද? වැලස්මුල්ල divisional එයා ලොග් කරලා හිටියේ දැන් පොඩ්ඩක් ගියාම දැන් එන්න කියලා කිව්වා. ඉන්නවා මැඩම්. හරි හරි. ඉන්නවා මැඩම් ඉන්නවා. பழைய சென்ட்ரல் காலேஜ் பிரின்சிபல் இருக்கீங்களா? ප්‍රසන්ට් கிளிநொச்சி zonal planning director ඉන්නවා. பழைய division ඉන්නවා. okay. புதுக்குடியிருப்பு சென்ட்ரல் காலேஜ் Yes. புதுக்குடியிருப்பு சென்ட்ரல் காலேஜ் சார் இருக்கீங்களா? Yes, sir. ஆமா. முல்லைத்தீவு zone முல்லைத்தீவு zonal planning director இருக்கீங்களா? புதுக்குடியிருப்பு டிவிஷன் ரெண்டு பேரும் இல்லையா? ඉන්නවා. ඩිවිෂන්. டிவிஷன் இருக்கீங்க. ஜோன் பிளானிங் டைரக்டர் இல்லையா முல்லைத்தீவு? ஆமா. ஓகே. தெல்லிப்பளை யூனியன் காலேஜ் விதைகள்வதை என்னவா? ஓகே ஓகே. பலிகாமம் ஜோன் ඉන්නවා. ඩීල් ප්ලෑන් ඉන්නවා. தெல்லிப்பளை டிவிஷன் இருக்கீங்களா சார்? முருங்கன் மகாவித்யாலய பிரின்சிபல் சார் இருக்கீங்களா? ஓகே ஓகே. மன்னார் ஜோன் பிளானிங் டைரக்டர்
Mendelssohn Planning Director இருக்கீங்களா சார்? நானாட்டான் டிவிஷன். ஹலோ, அவங்களோட கனெக்ஷன் கிளியர் இல்ல சார். செட்டிக்குளம் மகாவித்யாலயம் பிரின்சிபல் இருக்கீங்களா? செட்டிக்குளம் மகாவித்யாலயம். Vaunia Zone Planning Director. Vaunia Zone Planning Director இருக்கீங்களா? வங்கள செடிக்குளம் டிவிஷன். மகாதி எவலுவெல மகாவித்யாலயம். மேடம். ஓகே. இது Trincomalee North Zone Planning Director இருக்கீங்களா? இன்னும். Moraveva Division. Present, madam. Okay. Present. Maruthamunai Al-Mannar Central College. Yes, madam. Present. Okay. Kalmunai Zone. Present, madam. Kalmunai Zone Planning. Okay. Kalmunai Division. Present, madam. Okay. Bandaramunai Mahavidyalaya. Present, madam. Oh, Calcutta. Present, madam. Oh, Innova. Theravurpettu. Yes, present, madam. Umeya DS Senanayaka. Present, madam. Okay. Kurunegala Zone. Present, Innova. Polgavala Division. Innova. Division Innova. Mahaveva Sri Dharmarama Mahavidyalaya. Present, madam. Principal. Silo Zone. Chilo Okay. Zone. Okay, yes. Okay. Present. Okay. Natandia Division. Innova. Okay, yes. Sambudegama Central College. Sambudegama Central College. Principal නියෝජිතවලපතිතුමා ඉන්නවා. විද්‍යාලයට සම්බන්ධ වෙන විදියක් නැතුව ඉන්නේ මේ වෙලාවේ. හරි. Zone ඉන්නවනේ. Sambudegama Zone and Division. Division ඉන්නවා. හරි. Velikanda Central College. Principal ඉන්නවද? Principal ඉන්නවා. Dimbulagala Zone. Dimbulagala Zone. අපේ සැලසුම් මධ්‍යස්ථතුමා හිටියා. Sir, Velikanda Division. වැලිකන්ද ඩිවිෂන් සැලසුම් දෙකම එකම සර්. හරි. සියඹලාන්ඩුව මහාවිද්‍යාලයේ Principal Innova. මොනරාගල Zone. Monoragala Zone Planning Director. Siembalanduwa Division. අපි පොල්ගහල් ඩිවිෂන් ගැන ඇහුවා. එයා ඉන්න ඉස්කෝල වල අහන්නේ. Lunugala Mahadiya Mahavidyalaya. ඉන්න ප්‍රින්සිපල් ඉන්නවා. හරි. ඒවට Pasara Zone. නෑ. Innova, madam. Planning Director Innova. Pasara Division. Innova, madam. පොටස් මැඩම් ඉන්නවා කිව්වා. Puruvita Central College. Principal present. Ratnapura Zone. Ratnapura Zone Planning Director. තබුත් එක මැහුවා. Puruvita Division. Slilananda Mahavidyalaya. Slilananda. Principal ඉන්නවා madam. Principal ඉන්නවා. Dehiovita Zone.
Here to zone, she is not present today due to medical condition. okay. යටියෙන් දොට ඉන්දික ගියාද? ඉන්නවා. ඇරලා මෙයා. සර් ඔෆිසර් ඇයි එයාට හරි. මේ ගෙදර කතාවල් නවත්ත ගන්න අපිට ඇහෙනවා. හරි. එහෙනම් අපි ඉතින් ටික ඉක්මනට කරමු. මොකද මේ සෙෂන් එක අද ඉවර වුණාට අපි ඊළඟ සෙෂන් එකත් ඊළඟ දවසක අපි තියනවා. දැනට මේ අපේ මේ විදුහල්පත් මාලා මේ අංකය මතක තියාගන්න. අංකය බලාගෙන ලියා ගන්න. ඒක තමන්ගේ ඉස්කෝලේ අණු අංකය ලියා ගන්න. එතකොට මම දැන් මේ ගෲප් එකකට කඩනවා ඔයගොල්ලෝ. ගෲප් 25කට කඩනවා. එතකොට කිනා 25ට එන්නේ. දැන් අපි හිතමු දැන් 4ට යන්න ඕන රාජසිංහ සෙන්ට්‍රල් කොලෙජ් එකේ විදුහල්පතිතුමයි අදාළ කොට්ටාස අධ්‍යක්ෂතුමයි අදාළ කලාප සැලසුම් අධ්‍යක්ෂතුමයි. ඒතකොට 20ට යන්න ඕන තමුත්තේගම සෙන්ට්‍රල් කොලෙජ් එකේ විදුහල්පතිතුමයි තමුත්තේගම කලාප සැලසුම් අධ්‍යක්ෂතුමයි කොට්ටාස අධ්‍යාපන අධ්‍යක්ෂතුමයි. ඒ වගේම ඉලක්කම මතක තියාගන්න. ඉලක්කම වල ලියා ගන්න ඕගොල්ලෝ. අපි ඊළඟ දවසේ කරද්දිත් මේ ඉලක්කම තමයි වුණ වෙන්නේ. serial number එක ලියා ගන්න. Then Tamil principles, you have to write down your that serial number according to your school name. Yeah, when I start breakout rooms, you have to go to the number with that your that school name before the column of school name. Okay, as example, Murukkan Mahavidyalaya, that principal and that zonal planning director and divisional director need to go to the room number 13. Then room number 9, room number 7 go to the that Puhulwella people go to the room number 7. Puhulwella people means that school principal, zonal people and divisional people. And also this URL you have to write down. Actually, this is our state ministry EIS map. Then just I can show the map. With map you can take every details. What are the towns and rivers and what are the every details you can take from this map. You can zoom that map. මේ map එකේ ඔයගොල්ලෝ මේ address එක ලියා ගන්න. ඔයගොල්ලන්ගේ ඉස්කෝල වටේ තියෙන ඉස්කෝල මොනවද? එතකොට ඒවයි ළමයි කීයක් ඉන්නවද? එතකොට පාරවල් කොහොමද තියෙන්නේ? එතකොට ගඟක් මෙතනින් යනවද? මේ ඔක්කොම මේ GIS map එකෙන් බලා ගන්න පුළුවන්. මේ map එක ඔයගොල්ලන්ට මේ වෙලාවෙ ඉඳන් access කරන්න පුළුවනි. මේකේ ඉන්නේ bit.ly හරහා ටිකක් ගහලා clusters 25 මෙහෙම ගෙවුවට පස්සේ map එක එනවා. එතකොට දැන් අපි අද මේකේ බේසික් ටික කියලා දෙන්න. අපි ඊළඟ සෙෂන් එකේදී ඔයගොල්ලෝ කරපුවා මේ මැප් එකත් එක්ක තමයි චෙක් කරලා බලන්නේ හරිද කියලා. මම මැප් එක පොඩ්ඩක් පෙන්නන්නම්. මම හිතන්නේ මේක ලියාගෙන ඉවර ඇති. මෙන්න මේ කෑල්ල තමයි ඔයගොල්ලෝ අර Google එකට ගිහිල්ලා මම එකත් පෙන්නන්නම්කෝ. මෙන්න මෙතන ස්ක්‍රීන් එක පේනවා ඇති. ස්ක්‍රීන් එක පේනවද කට්ටියට? Can you see my Google? Yeah, okay. Then you have to write here bit.ly. Then clusters. These things you have to type capital letters. Okay. Clusters 25. මේ clusters 25 කියන එක අනිවාර්යයෙන්ම capital letters වෙන්නම ඕනේ. bit.ly කියන එක කොහොම ගහුවත් කමක් නැහැ. මෙහෙම මේක ගහන්නේ මම මේ අර Google එකේ search කරන තැන නෙමෙයි. මෙතන නෙමෙයි ගහන්නේ. මම ගහන්නේ මේක address bar එකේ. ආර enter කරාම ඔයගොල්ලෝ යනවා map එකට.
මේ මැප් එකේ මේ මෙතන බලන්න මෙන්න මේ ලකුණ බලන්න මේ මැප් එකේ මේ ලකුණෙන් තියෙන ඕගොල්ලන්ගේ ඉස්කෝල 25 මේ ලකුණේ තියෙන ඕගොල්ලන්ගේ ඉස්කෝල 25 මේ ලකුණෙන් තියෙන ඕගොල්ලන්ගේ ඉස්කෝල 25 මම දැන් නිකන් මැප් එකේ අපි ගියොත් මේ තියෙන්නේ මේ මෙතන ඉන්නේ මේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ ඉස්කෝලයක් මේ ක්ලික් කරාම එනවා මුලින්ම මේ ප්‍රාදේශීය ලේකම් කොටස මොකද්ද ජනගහන කියලා මෙතන එනවා. තව එහාට ගියාම එනවා නාමිනිය මහාවිද්‍යාලයනේ. මෙතන ප්‍රාථමික ඉස්කෝලේකුත් තියෙනවා. නාමිනිය මධ්‍ය මහාවිද්‍යාලයේ මේ බේසික් තොරතුරු ටික මෙතන එනවා. ටීචර්ස්ලා කීයද ළමයි කීයද. එතකොට ඒක වටේ තියෙන ඉස්කෝල ටික තව ලොකු කරාම මේක වටේ තියෙන ඉස්කෝල ටික අපිට බලා ගන්න පුළුවන්. එතකොට දැන් මේ වම් පැත්තට මම ආය යනවා. මේකේ තියෙනවා මේ ඉස්කෝල දක්වලා තියෙන පාට මොකද්ද කියන මේකේ තියෙනවා. no type 3 එක මේ පාටයි type 2 එක 1C 1AB ඒ අනුව මෙන්න මේ ටික ඉස්කෝල ටික බලලා ඔයගොල්ලන්ගේ ක්ලස්ටර් එක ඔයගොල්ලන්ට මේ ගෙදර ඉඳන් ඔයගොල්ලන්ට එකතු වෙලා කතා කරගෙන මේ ටික හදා ගන්න පුළුවන්. එතකොට මේකේ ඕනම ඉස්කෝලේට ක්ලික් කරාම ඒකේ සාමාන්‍ය තොරතුරු ටික මෙතන වැටෙනවා. එතකොට මේක සාමාන්‍ය කරන්නේ ඕගොල්ලෝ මේ ක්ලස්ටර් එක මම නිකන් ඇන්දේ. ඕගොල්ලෝ බලන්න දැන් මේ අනිත් ඉස්කෝල මෙතන බලන්න තව මේ වගේ කතිර ගහපු ඉස්කෝලයක් තියෙනවනේ මේ වගේ රතු පාට. ඒකත් ජාතික පාසලක්. මේ සිම්බල්ස් ටික ඔයගොල්ලෝ ලියාගත්තා කම නැහැ බලන්න වඩා ලේසි. මම ආයි කියන්නම්. අර නත්තල් මාක් එක තියෙන මේ වගේ ඔයගොල්ලන්ගේ ඉස්කෝල 25 ඊළඟට මේ මෙන්න මෙහෙම ආයි වම් පැත්තේ ඉන්නේ මෙන්න මෙහෙම මාක් එකක් තියෙන්නේ දැන්ට තියෙන ජාතික පාසල් මෙහෙම මාක් එකක් තියෙන්නේ ඕගොල්ලෝ වගේම අලුතෙන් යෝජිත ජාතික පාසල්. ඒක දැන් මෙන්න මෙතන අර නාමිනියෝ මේ ඉස්කෝලේ ගත්තොත් මේකයි ප්‍රධාන පාසල. ඒතර මේකත් ජාතික පාසලක් මේකත් ජාතික පාසලක්. ඒතර ඔයගොල්ලෝ තීරණය කරන්න මේ ක්ලස්ටර් එක කොහෙන්ද යන්නේ? මේකත් එක්කම යනවාද? එහෙම නැත්නම් මේක නැතුව මෙහෙම ක්ලස්ටර් එකක් යනවාද? ඒතර කොටස් අධ්‍යක්ෂ මලත් මෙතන ඉන්නවා. ඒතර ඊළඟට මේකේ මම මේ මැනුවල් එකක් දාන්නම් WhatsApp group එකේ. මොකද මම මේ ඔක්කොම මේ වෙලාවේ කියන එක ඔයගොල්ලන්ට පැටලෙයි. මේකේ එක තැනක් තියෙනවා මම ඒක WhatsApp group එකේ දාන්නම් හෙට උදේ වෙද්දී. ඔයගොල්ලන්ට මේ පාරවල් මොනවද, කැලෑ මොනවද, ගංගා මොනවද කියන එකත් මේක ගන්න තැනක් තියෙනවා. මම ඒකත් WhatsApp group එකේ දාන්න කොහොමද කරන්න කියලා. එතකොට දැන් අපි උදාහරණයකට ගත්තොත් අපි හිතනවා නම් මෙන්න මේක තමයි මෙතන ක්ලස්ටර් එක කියලා. ක්ලස්ටර් එක විතරක් හදලා බෑ. මේකට අයිති බෝඩ් එක හොයාගන්න නම් ඊළඟ ක්ලස්ටර්ස් ටිකත් අපිට හදන්න වෙනවා. මෙන්න ඊළඟ ක්ලස්ටර් එක මම නිකන් හදන්නේ. ඒතකොට ඒකේ ප්‍රධාන පාසල මේක. ඒතකොට ඒකේ ජාතික පාසලක් නෑ ප්‍රධාන පාසල. සාමාන්‍යයෙන් එහෙම වෙනවා හරි අඩුයි. එහෙමනම් මෙන්න මේක එක ක්ලස්ටර් එකක්. එතකොට මෙන්න මේ ජාතික පාසලත් එක්ක මම මේ ප්‍රායෝගිකව නෙමෙයි නිකම්ම ගහන්නේ. ප්‍රායෝගික මෙන්න මේ ජාතික පාසල එක මෙන්න මේ ක්ලස්ටර් එකක්. එතකොට මෙතන ජාතික පාසලක් තියෙනවා. ඕන එකත් එක්ක මෙහෙම ක්ලස්ටර් එකක් හදන්න පුළුවනි. තව ඕන නම් මේ ජාතික පාසලත් එක්ක මෙහෙම ක්ලස්ටර් එකක් හදන්න පුළුවනි. එතකොට පළාත තීරණය කරන්න මෙන්න මේ ටිකද අපි කියන ස්කූල් බෝඩ් එක මේ ඉස්කෝලේ අයිති කියලා. මේකද ස්කූල් බෝඩ් එක. Yeah, for the Tamil people, in this map with this symbol, this means that the Christmas symbol, you can find your schools, that you are 25 schools. Then left hand side, this mark, red mark, you can find the existing national schools. And this red mark, you can find the new national schools. And other symbols, that means actually code is there. With the type 3 school, this symbol type 2, 1C and 1AB. And then when we click whatever the point, you can see the basic features. Type, grade, what are the grade span,
student and teachers and the basic features. And from here, and I move to the right bottom. When we click here, I will add another 2 or 3 layers with explaining the your that road area map and other maps. මේක පාවිච්චි කරන්න මේ පැහැදිලි වෙච්ච අය අත උස්සන්න බලන්න. මේ මැප් එක ඕනම කෙනෙකුට ඇක්සස් කරන්න පුළුවන්. හරි එතකොට අපි මේ දැන් පොඩි ටාස්ක් එකක් අපි හදාගමු. We have a task actually. මම දැන් අත්‍රික ඔයගලගේ පල්ලෙහා දානවා. ඕගලන්ට පුළුවන්ද දැන් වෙන වෙලාවක ඕගොල්ලෝ Zoom එකේ හරි කොහොම හරි හම්බ වෙලා කලාප විදියට හම්බ වෙලා කලාප විදියට හම්බ වෙන එක තමයි හොඳම. කලාප විදියට හම්බ වෙලා ඕගොල්ලන්ට පුළුවන් නේද කොලේක ඕගොල්ලන්ගේ ස්කූල් ක්ලස්ටර්ස් ටික එන විදිය එක පොයින්ට්ස් ටික තියලා මාක් කරගන්න. මම මේ ලොකු ටෙක්නිකල් වැඩ නෙමෙයි කියන්නේ. සාමාන්‍ය කොලේක ඕගොල්ලෝ නිකන් අඳින්න එක. ඇඳලා ස්කූල් බෝඩ් ටික එකතු වෙන විදිය කොලේක ඇඳලා පෙන්නන්න. හැබැයි මේ ස්කූල් පොයින්ට් එකත් එක්ක සෙන්සර් නම්බර් එක අනිවාර්යෙන් තියාගන්න. ඒතර අපිට ඒක කෙලින්ම මේ මට මේක මෙහෙට අරගෙන ආයි මැප් එකට දාලා ඔයගලන්ට ආයි එවනවා. ඔයගොල්ලෝ WhatsApp එකට ඔයගොල්ලෝ දැම්මොත් මෙන්න මේක තමයි මගේ ස්කූල් බෝඩ් එකේ සෙන්සර් නම්බර්ස් ටිකත් එක්ක මම ඒක මේ මැප් එකට ඉම්පෝට් කරලා ඊට පස්සේ ඔයාලට මේ මැප් එකෙන් බලන්න පුළුවනි වෙන වෙන පාටට කොහොමද ඔයගොල්ලන්ගේ ක්ලස්ටර්ස් ටික හැදෙන්නේ කියලා මේ වගේම මැප් එකේ එනවා. ඒක තමයි මේ අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට දවස් 3ක් ඇතුළත මේක අපිට කරලා එවන්න පුළුවන්ද? Actually, I request from Sinhala people, as a zonal wise, you can get together physically or whatever method. Then you can draw your school clusters and school board in a piece of paper. In that paper, each and every school location, you have to put the school sensor number. Then you have to scan it and you have to WhatsApp to our WhatsApp group. When you WhatsApp, we can input that actual that data to this GIS map. Then after you can see your cluster and school board map with this. Then I asked them, then within 3 days, can you finalize this task? That means we need a school board for the 25 schools in this occasion. පුළුවන් අය අත උස්සන්නකෝ එක. හරි එතකොට අද 9 වෙනිදා අපි බලාපොරොත්තු වෙනවා මේ ටික 11 වෙනිදා විදිහට අපිට ලැබෙයි කියලා WhatsApp group එකෙන්. ඊට පස්සේ අපි weekend එකේ මේ ටික map එකට absorb කරනවා. ආයි අපි ලබන සතියේ සඳුදා අපි හවසට හම්බ වෙමු. හරි ප්‍රශ්නයක් අහන්න අහන්න. සර් අපි අපේ මේ ක්ලස්ටර් එක විතරයිනේ හදන්න ඕනේ මේ දැනට තෝරගත්ත ස්කෝල්ට විතරයි නේද? ඔව් ඒ ක්ලස්ටර් එක බෝඩ් එකක් හදන්න ඕනේ. බෝඩ් එක හදන්න වෙනවා කියන්නේ තව ක්ලස්ටර්ස් කීපයක් ඒ ළඟින් හදන්න වෙනවා. හදන්න වෙනවා නේද සර්? හරි. මොකද මේ මැප් එක අපි දෙන්නෙත් මොකද මේ මැප් එක දුන්නාට පස්සේ ඔයගොල්ලෝ විශේෂයෙන්ම කොටස් අධ්‍යයනයේ තියෙන ප්‍රැක්ටිකල් දේවල් එක්ක මේක හරියට එලයින් කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි බලාපොරොත්තු වෙනවා මේ then we are expecting this Friday. Actually before this Friday you have to send your clusters and school board as a drawing to that WhatsApp group. Then next Monday we will have our second meeting. මේ වෙලාවටම ගත්තොත් හොඳයිද Monday? Browser. එතකොට Monday අපි තව අපේ ස්පර්ට්ලා කීප දෙනෙකුත් මේකට එකතු වෙනවා. අපි පළාත් අධ්‍යක්ෂකවරු අනිවාර්යෙන් ගන්නවා Monday. කලාප අධ්‍යක්ෂකවරුත් අපි ගන්නවා. අපි ඊට පස්සේ මේ ටික කතා කරලා මේ ටික ඕකේ නම් අපි
ඊළඟට බලාපොරොත්තු වෙන ඊළඟ සතිය ඇතුළත ලංකාවේ සියලුම ස්කූල් බෝඩ්ස් ටික එස්ටැබ්ලිෂ් කරන්න. මොන හරි අදහස් තියෙනවද කාගේ හරි? සර් මේ මම නවර්ලින් කතා කරන්නේ ඔය ස්කූල් බෝඩ් එකකට ප්‍රධානියෙක් එහෙම ඉන්නවද? ඔව් ස්කූල් බෝඩ් යෝජනා වෙනවා. ප්‍රධානියෙක් අපි දානවා එළියෙන් දානවා. දැන් මෙහෙම ගන්න උදාහරණයක් දැන් කොට්ටාස අධ්‍යක්ෂකවරු අපි ඉන්නවනේ. ඒතර කොට්ටාස අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන් පුළුවනි අපිට ඕනනම් මේ ස්කූල් බෝඩ් එකේ ප්‍රින්සිපල් කියලා දාන්න. හරි. ඒක කොට්ටාස කියන එක නැති වෙනවා. කොට්ටාස කියන එක නැති වෙනවා. මේකෙන් වෙන්නේ අපි කොට්ටාස පැත්තෙන් බැලුවම වෙන්නේ කොට්ටාස ගන්න වැඩි වෙනවා වගේ. හරි තාම ප්‍රවත්මාත්‍ය ඔව් කියන්න. ප්‍රවත්මාත්‍ය ඔව් මේ අර දැන් ස්කූල් ක්ලස්ටර්ස් හදද්දී මම කියන්නේ වාක්‍යව මේ අර ඩිස්ට්‍රික්ට් බෝඩ් එක කට් කරන්න එපා කියලා. ඔව් එතකොට ඒත් එක්කම මේ AGA ඩිවිෂන් එක බෝඩ් එක කට් කරන්නේ නැහැ කියලා තමයි කලින් කතා කරගත්තේ අපි. ස්කූල් බෝඩ් එකයි ස්කූල් ට්‍රස්ට් එකයි හදද්දී ඩිස්ට්‍රික්ට් බෝඩ් එක වගේම AGA ඩිවිෂන් බෝඩ් එකත් කට් කරන්නේ නැහැ කියන අදහසක් තිබුණා. ඒකේ தත්ත්වය මොකද්ද දැන්? ඒක තමයි අපි එහෙම අදහසක හිටියා. මේ අපි කියන්නේ අපි සෙල්ලට හම්බෙච්ච දවසේ. නමුත් අපි උත්සාහ කරමු එහෙම යන්න උත්සාහ කරමු. නමුත් ඒක අපි සාමාන්‍ය තද නීතියක් විදිහට පාවිච්චි නොකරමු. පුළුවන් තරම් යන්න උත්සාහ කරමු එහෙම. ඔව් දැන් අපි එදා කතා කරේ මේ දැන් එක ක්ලස්ටර් එකක් ඇතුලේ AGA ඩිවිෂන් දෙකකට වගේ කියනවා වගේ වුණොත් AGA මොකද මේ එක පැත්තක් මේ රාජ්‍ය පරිපාලන විභාගයක් මේ AGA ඩිවිෂන් හැබැයි මෙහෙමයි දැන් ස්කූල් ක්ලස්ටර් එකට අපිට ඕනද? ඔව් බෝඩ් එකට නම් අපිට කියන්න පුළුවනි. ක්ලස්ටර් එකට ඕනද? ඔව් ඒක තමයි මම කියන්නේ ඒකට AGA ඩිවිෂන් ඒරියා එක සම්බන්ධ තීරණයක් හරියටම දෙන්න වෙයි අපිට. ඔව් අපි මේ දැනට තීරණය කරේ අපි එදා අපි අතුලි සාකච්ඡාවෙන් තීරණය කරේ අපි ස්කූල් ඇහෙන්නේ අත්‍යවශ්‍යම තැන්වල මාක් කරලා පෙන්නන්න අපි ඒක පොඩ්ඩක් කන්සිඩර් නොකර අපි ඉස්සරහට යමු නේද? නැත්තම් වෙන්නේ අපි ආයේ අර අතන්ටමයි කොටුවේ වගේ අපි. එහෙම වෙන්නේ නැහැ වගේ. හැබැයි මොකද AG ඩිවිෂන් එකක් ඇතුළේම ඒ බෝඩ් එක කට් කරේ නැත්නම් මම හිතන්නේ අපිට ලැබෙන ප්‍රයෝජන ගොඩයි. ස්කූල් ක්ලස්ටර් එක AG ඩිවිෂන් එක අනුව උත්සාහ කරමු. හෙලෝ. ඔව් ඔරුවන්. මේ නෑ මම මොනසින් වයින් කතා කරන්නේ. ඔය මේ AG ඩිවිෂන් බෝඩ් එක රකින්න බැරි වෙනවා හැම විටම. ඒක තමයි මම කියන්නේ. ඒක නිසා ඒක අර සාමාන්‍ය කොන්ක්‍රීට් ඩිසයින් එකක් වෙන්න ඕනේ නැහැ කියලා මම කියන්නේ. අපි ඒක සෑහෙන ඇනලයිස් කරා. අපි ඇනලයිස් කළා තමයි මේ තීරණයට ආවේ. ඒක තමයි. ඒ වයින්බේ තත්ත්වය අමාරු තැන් ගොඩක් තියෙනවා. වයම තියෙනවා දැන් මම හිතන්නේ මේ නැගෙනහිර කොහොමත් බෑ එහෙම කරන්න. ඔව්. ඒක නිසා නැස අපි එම තිමු. ඔක උත්සාහ කරන්න නමුත් ඒක අනිවාර්යයෙන් අපි බලමු කරලා බලමු. කරලා බලන්න. අනිවාර්ය නැහැ ඒක. හරි. හැබැයි මේ දිස්ත්‍රික්ට් ලේක දිස්ත්‍රික්ට් බෝඩර්ස් කපන්න එපා. hari thaw monara tiyanawada? What about Tamil people? Yeah, Gajini, you can ask Tamil people. Sir, kadachadu bilangichida. Can you explain again? Solunga miss. Can you explain again? Okay. English. English, yeah, sir. English or Tamil? Explain it again. Yeah, okay. English Then then I will explain in English that summary. Then within these 3 days, you have to draw. You have to draw your clusters and boards regarding the 25 schools. That means exactly you have to draw 25 clusters. Not only 25 clusters. You have to draw at least 25 school boards, and the number of clusters may be 2 or 3 times of school boards. Then before Friday, you have to send your drawing. The school point you have to name with sensor number. Then we are easy to input here. You have to
paste that images that on our Facebook group. You have to aware with our Facebook group. Then this weekend, we will input these your clusters into this map. Then you can see your board and clusters. You will see your board and clusters on this map. Then next Monday we will meet on Zoom again. In that day, your zonal directors and you and your provincial directors, we will invite them. සිංහලටත් තේරුණා මම හිතන්නේ. மிஸ் சொல்லுங்க சிதா சார் சொன்னது. අහන්න ගජනේ තේරුණාද කියලා ටැමිල්? உங்களுக்கு என்ன விளக்கம் இல்லன்னு நீங்க எனக்கு சொன்னீங்கன்னா நான் சர்ட் கேட்டு உங்களுக்கு திரும்ப சொல்லுவேன். எக்ஸாம்பிள் வெளியாமம் சோன் 17 கிளஸ்டர்ஸ் இருக்குது. ஆமா. அந்த 17 சோனுக்கு 17 கிளஸ்டர்ஸையும் வச்சு நாங்க கிளஸ்டர் போர்ட் வந்து கிரியேட் பண்ண வேணும். ஆமா. இதுல சார் சொன்னபடி மிஸ் அந்த நாங்க குறிப்பிட்ட ஒரு இடத்துல இருந்து தான் இப்போ உங்களோட மெயின் ஸ்கூல்ஸ் அப்படின்னு சொல்லி இதுல மார்க் பண்ணி காட்டியிருக்காங்க தானே பிளஸ் அரௌண்ட் சொல்லி அந்த கிராஸ் பண்ணி அது மாதிரி நீங்க உங்களோட ஒரு பிளான ஒயிட் ஷீட்லயோ இல்லத்துலயோ மார்க் பண்ணி அந்த ஸ்கூல்ஸ் அதுக்கு ஸ்கூலுக்கு நேர இருக்கிற இடத்துல சென்சர் நம்பர்ஸையும் போட்டு உங்களோட கிளஸ்டர் என்ன அந்த கிளஸ்டர் போர்டு அப்படி வருதுன்னு சொல்லி சும்மா ஒரு ரஃப் ஸ்கெட்ச் மாதிரி செய்துட்டு அது வந்து இந்த ஃப்ரைடேக்கு முதல் வந்து அந்த குரூப்ல நீங்க இன்க்ளூட் பண்ண சொல்லி சார் சொல்றேன். உங்களோட வெள்ளிக்கிழமத்துல 25 இருக்குதா 17 இருக்குதா 17 கிளஸ்டர்ஸ் கிளஸ்டர்ஸ் இருக்கு. அப்ப கிளஸ்டர் போர்டு எத்தனை இருக்குது? ஃபைனலைஸ் பண்ணல. அது உங்களுக்கு ஃப்ரைடேக்குள்ள தரையலுமா அப்படின்னா செய்யற வொர்க் அவுட் பண்ணி தரேன். ஓகே ஓகே சார். හරි මේ recording අපි දාන්න. Actually we will send the recording links also. We have the recording of this Zoom session. ஈஸ்டர்னாக்கு ஓகேயா? யாருக்கு எந்த பிரச்சனை இருக்குதா? හරි අපි එහෙනම් අවසාන කරන්න උත්සාහ කරමු. වෙලාව වැඩිනුත් ගත්තා ඔයගොල්ලන්ගෙන්. අහන්න. මේ කවුද කතා කරන්නේ ගජනේ? අහන්න. ඉක්මනට අහන්න. தெளிப்பலை டிவிஷன் சார் கதைங்க சொல்லுங்க சார். உங்களோட ஜோனுக்கு ஃபுல்லா செய்தா நல்லது சார். என்ன சார் சொல்றதுபடி ஒரு 25 ஸ்கூல்ஸ் கிளஸ்டர் அப்படிதான் கேக்குறீங்க. இப்ப நீங்க உங்களதுல 5 ஜோன் இருக்கு. நீங்க எல்லாரும் சேர்ந்து செய்தீங்கன்னா உங்களுக்கு ஈஸியா இருக்கும் சார். මේ වැඩේ වගකීම actually the responsibility is going to our provincial planning director, then zonal planning director. කලාප සැලසුම් අධ්‍යක්ෂක තමයි මේ coordinate කරන්න ඕන. ඔව් කියන්න. දැන් හදන්න ඕනේ අද දුන්න ඉස්කෝලේ. ඔය ඉස්කෝලේ 25 විතරයි. අපිට මේ වෙලාවේ වුණා මේ ඉස්කෝලේ 25 විතරයි. Only for these 25 schools. හරි අපි එහෙනම් මම හිතන්නේ සමරි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සේදර්ස අපි අවසන් කරමු නේද? සර් ඉන්නව නේද? Yes I am there. Yes I am there. සර් අපි අර විදුහල්පති පුහුණුවේ ටෙක්නිකල් සෙෂන් එකක් තියෙනවා 9 මාරට. Yeah, I know. Thank you, Prabhat. I know you are not well, and despite of your situation, you still conducted the session. I really appreciate that. I'm very glad that all more than 96 people are still in the signing up. So let's work together. Thank you very much for coming together, and we look forward to have many sessions with you
and make it a common objective for all of us that we are working together to bring a good system of schools for all children. Okay, thank you very much, and you have given your evening to us, Prabhat, again, much appreciated. Thank you, our Tamil translator, Gajani. Thank you, lady. Okay. හරි අපි නම් අද වැඩසටහන අවසන් කරනවා. සියලු දෙනාටම සුබ රාත්‍රියක්. Good night to all. Yeah, good night to all. Good night, sir. Good night, sir. Good night. Good night, sir. ආයෙත් හොස් වැටෙනවා යන්නත් නෑ